ආයිබෝවන් ජීවිතය සහ පාඩම් පොත යා කරන පන්ති ભેදයක් නැති අමුතු ඉස්කෝලේ ITN ටෙලිවිෂන් ඉස්කෝලේ. ඔබට මතක ඇති ආහාර ජීර්ණ පද්ධතිය පිළිබඳව අප ටෙලිවිෂන් ඉස්කෝලෙන් කතා කළා. අද ටෙලිවිෂන් ඉස්කෝලෙන් කතා කරන්නේත් ආහාර ජීර්ණ පද්ධතියටම සම්බන්ධ ඉතා වැදගත් කොටසක් පිළිබඳව. ඒ ආන්ත්‍රික කොටස පිළිබඳව කොටින්ම කියනවා නම් බඩවැල් පිළිබඳව තමයි අද ටෙලිවිෂන් ඉස්කෝලෙන් අපි කතා කරන්නේ. කුඩා බඩවැල, මහ බඩවැල, ඒ ආශ්‍රිත රෝගාබාධ පිළිබඳවත් කතා කරන්න පුළුවන්. පාඩම් පොතේ තියෙන පාඩමක් විභාගයටත් වැදගත් ජීවිතයටත් වැදගත්. මා කැමති අපේ ගුරු මණ්ඩලයේ මුලින්ම හඳුන්වා දෙන්න අපේ ආරාධනෙන් අද ටෙලිවිෂන් ඉස්කෝලේට සහභාගී වෙනවා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ ශල්‍ය වෛද්‍ය විද්‍යාව පිළිබඳ මහාචාර්ය කළුබෝවිල මහරෝහලේ ශල්‍ය වෛද්‍ය විශේෂඥ මහාචාර්ය භවන්ත ගමගේ මහත්මයා. ආයිබෝවන් ගෞරවනීය ටෙලිවිෂන් ඉස්කෝලේට පිළිගන්නවා. එතුමා අපේ රටේ කීර්තිමත් විශේෂඥ වෛද්‍යවරයෙක්. කොටින්ම කියනවා නම් එතුමා ඇතුළු වෛද්‍ය කණ්ඩායමක් මීට වසර කිහිපයකට පෙර සම්මානයක් දිනා ගන්නවා. දකුණු ආසියාවේ හොඳම ශල්‍ය වෛද්‍ය කණ්ඩායමට හිමි සම්මානය දිනා ගන්නවා එක්තරා අවස්ථාවක ඉන්දියාවේ පැවති එවැනි තරගයකදී තමයි ඒකත් මතක් කරන්න ඕනේ. වගේම අපේ ටෙලිවිෂන් ඉස්කෝලේ ප්‍රධාන ගුරුවරයෙක් හැටියට හඳුන්වා දෙන්න පුළුවන් ජීව විද්‍යාව පිළිබඳ අපේ රටේ ප්‍රකට ගුරුතුමා තිස්ස ජනනායක මහත්මයා. ආයිබෝවන් ගෞරවණීය පිළිගන්නවා. එතුමා ශුද්ධ ජීව විද්‍යාව පිළිබඳ උපාධිධාරියෙක්. ඒ වගේම මනෝ විද්‍යාවත් හදාරලා තියෙනවා පශ්චාත් උපාධි පාඨමාලා සඳහා. ගෞරවණීය පිළිගන්න අතරේ අපි බඩවැල ගැන කතා කරන්න පටන් ගමු. මේක බඩවැල වගේ දිගට ඇදගෙන යන්න පුළුවන් පාඩමක් නේද තිස්ස ජනනායක ගුරුතුමා? ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. අපි විවිධ මට්ටමේ ප්‍රේක්ෂකයින් ඉන්නවා. අපි විශේෂයෙන්ම පාසල් වල ඉගෙන ගන්න දරුවන්ටත් සහ අනිත් සියලු දෙනාටම ගැළපෙන ආකාරයට අපි මේක කරගෙන යන්නේ. එතකොට ඔබට පේනවා ඇති මෙන්න මේ මම මේ පෙන්වුවේ ප්‍රශ්න පත්‍රයක් උසස් පෙළ ජීව විද්‍යාව විෂය නිර්දේශය තුල ආපු පසුගිය විභාග ප්‍රශ්නයක්. එතකොට ඒකෙදිත් මෙන්න මේම රූපසටහනක් දීලා ඒ ගැන ප්‍රශ්න අහලා තියෙනවා මේ ව්‍යුහගත රචනා ප්‍රශ්න පත්‍රයේ. ඉතින් මේ කොටස් නම් කරන්න සහ ඒවා ගැන විවිධ ප්‍රශ්න අහනවා. ඉතින් දැන් මේ මම මේකම තමයි මේ ලොකුවට ඇඳලා තියෙන්නේ. ඔබට මතක ඇති මීට කලින් අපි මේ ආහාර ජීර්ණ පද්ධතියේ අන්න ස්රෝතය, ආමාශය තුල සිදුවන ක්‍රියාකාරීත්වය, එතකොට ආමාශයේ ඇතිවන ગેස්ට්‍රයිටිස් වැනි රෝගී තත්ත්ව පිළිබඳව මීට කලින් වැඩසටහනකදී සාකච්ඡා කරා. අපි එතනින් එහාට තියෙන කොටස් ටික පිළිබඳව තමයි අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම ආන්ත්‍රික කොටස පිළිබඳව. එතකොට මේකේ මේ කොටස් ටික අපි බලමු කොහොමද පිළිట్లా තියෙන්නේ කියලා. දැන් මේක ආමාශය කියලා ගත්තොත් මෙන්න මෙතන තියෙනවා කපාටයක්. එහෙම නැත්නම් වක්‍ර පිදාන පේශිය කියලා අපි කියන්නේ. මේකට කියනවා ආලාර වක්‍ර පිදාන පේශිය කියලා. මේකෙන් පස්සේ පටන් ගන්න ටික තමයි අපි සාමාන්‍ය විවහාරයේදී බඩවැල් කියලා හඳුන්වන්නේ. ඒ බඩවැල් කියන එක ආයේ කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ඒ තමයි කුඩා බඩවැල් සහ මහ බඩවැල් කියලා. අපි සාමාන්‍යයෙන් අධ්‍යයනයේදී කියන්නේ මේක ශුද්ධාන්ත්‍රය, මේක මහාන්ත්‍රය කියලා. එතකොට මේ ශුද්ධාන්ත්‍රය කියන කොටස ගත්තොත් ආමාශයෙන් මෙතනින් පටන් ගන්නේ මේ විදිහට ශුද්ධාන්ත්‍රය මෙන්න මේ ආකාරයට දඟර ගැසිලා පවතින ව්‍යුහයක්. හැබැයි මම මේ ඇඳලා තියෙන දල සටහනක් මීට වඩා ගොඩාක් සංකීර්ණව මේක දඟර ගැහිලා තියෙනවා ශුද්ධාන්ත්‍රය. සාමාන්‍යයෙන් කියන්නේ ශුද්ධාන්ත්‍රය 6 මීටර් පමණ දිගින් යුක්තයි කියලා. එතකොට ඔබ කල්පනා කරලා බලන්න මීටර 6ක් කියන්නේ කොච්චර දුරක්ද කියලා. එතකොට අපේ උසත් එක්ක බලපුවාම මීටර 6ක දිගක් කියලා කියන්නේ ඉතා විශාල දිගක්. එතකොට කොහොමද මේක උදර කුහරය තුල තියාගන්නේ? මේක උදර කුහරය තුල තියාගන්න නම් මෙහෙම කෙලින් අතර තියාගන්න බෑ. ඒ නිසා දඟර ගැහිලා මේ උදර කුහරය තුල ලොකු පීඩනයක තමයි තියෙන්නේ. විශාල වශයෙන් දඟර ගැහිලා සංවලිත වෙච්ච ව්‍යුහයක් තමයි ශුද්ධාන්ත්‍රය කියලා කියන්නේ. මේකෙත් ඔබ දන්නවා ඇති මේ ශුද්ධාන්ත්‍රයේ මුල්ම පටන් ගන්න කොටස මෙන්න මේ වගේ ආමාශයත් එක්කම තියෙන කොටස U අකුරක හැඩයට තියෙනවා. ඒ කොටසට කියනවා අපි ග්‍රහණීය කියලා. ඒතර ග්‍රහණීය කියන කොටසත් කෙලින්ම ශුද්ධාන්ත්‍රයටම තමයි අයිති වෙන්නේ. ශුද්ධාන්ත්‍රයේ මුල් කොටස තමයි ග්‍රහණීය කියලා කියන්නේ.
ඒතර ඒ ග්‍රහණියට විවෘත වෙනවා ප්‍රනාල දෙකක්. එකක් තමයි මේ නැම්මේ තියෙන අග්න්‍යාශය. ඒක ගැන අපි කලින් වැඩසටහනක කතා කළා. අග්න්‍යාශික ප්‍රනාලය ඇවිල්ලා මේ ග්‍රහණියට විවෘත වෙනවා. ඒකෙන් එනවා අග්න්‍යාශික යුෂය. මේ පැත්තේ තියෙනවා අක්මාව. අක්මාවෙන් නිපදවනවා පිත ගබඩා කරලා තියෙනවා පිත්තාශය තුල. පිත්තාශයේ ඉඳන් එන පිත්ත ප්‍රනාලයත් මෙතෙන්ට ඇවිල්ලා මේ දෙක එකතු වෙලා මෙතෙන්ට විවෘත වෙනවා. එතකොට ආහාර ආමාශයෙන් එළියට ආවට පස්සේ අග්න්‍යාශික යුෂයි පිත් යුෂයි සමග මෙතෙන්දි මිශ්‍ර වෙනවා. මිශ්‍ර වෙලා තමයි ඉදිරියට ගමන් කරන්නේ. එතකොට මේ ශුද්‍රාන්ත්‍රයේ මුල කොටසට කියනවා ග්‍රහණීය කියලා. මේ මැද හරියේ කොටසට කියනවා ශුන්‍යාන්ත්‍රිකය කියලා. මේ අග හරියේම කොටසට කියනවා ශේෂාන්ත්‍රිකය කියලා. ඒ කියන්නේ ශුද්‍රාන්ත්‍රයේ ආයිමත් කොටස් තුනකට බෙදනවා. හැබැයි මේ බෙදන්නේ ඒකේ පිහිටීම අනුව ආමාශයට ආසන්න යු අකුරක හැඩති කෙලවරට කියනවා ග්‍රහණීය කියලා. ඊට පස්සේ කියනවා ශුන්‍යාන්ත්‍රිකය කියලා. ඊට පස්සේ මෙන්න මේ අන්තිම කෙලවරට කියනවා ශේෂාන්ත්‍රිකය කියලා. එතකොට මේක දැන් මේකට අපි කුඩා බඩවැල කිව්වට ඇත්තටම කුඩා වෙන්නේ මේකේ මේ විස්කම්බේ තමයි කුඩා. නමුත් දිගින් බැලුවොතින් එහෙම මේක මහාන්ත්‍රයට වඩා දිගින් වැඩි. එතකොට මේ මහාන්ත්‍රය සුද්‍රාන්ත්‍රය කියලා බෙදලා තියෙන්නේ මේ වචන දෙක භාවිතා කරලා තියෙන්නේ දිග අණුව නෙමෙයි. ඒකේ මහත අණුව. මේක මහතෙන් වැඩි මේක මහතින් අඩුයි. ඒ නිසා සුද්‍රාන්ත්‍රය. හැබැයි මේ මහාන්ත්‍රයට වඩා සුද්‍රාන්ත්‍රය දිග වැඩි. එතකොට දැන් මෙන්න මෙතනින් මේ ශුද්‍රාන්ත්‍රයේ ඒ ශේෂාන්ත්‍රිකය කියන කොටස ඇවිල්ලා මෙහෙම මහාන්ත්‍රයට විවෘත වෙනවා. ඒ විවෘත වන තැනත් මේ වගේ තියෙනවා ආපහු කපාටයක්. මේකට කියනවා ශේෂාන්ත්‍රික උණ්ඩුක කපාටය කියලා. මේකේ ඉඳන් තමයි ජීර්ණය සෑහෙන දුරට අවසන් කරපු ආහාර ඇවිල්ලා මේ විදිහට මහාන්ත්‍රයට වැටෙනවා. මේ ටිකෙන් එන්සයිම මගින් ජීර්ණය වෙලා මේ හරියේදී ගොඩාක් පෝෂක ද්‍රව්‍ය මේ ශුද්‍රාන්ත්‍රයෙන්ම අවශෝෂණය කරගන්නවා රුධිරයට. එහෙම අවශෝෂණය කරගෙන ඊට පස්සේ ජීර්ණය සෑහෙන දුරට අවසන් වෙච්චි අවශෝෂණයත් සෑහෙන දුරට අවසන් වෙච්චි ආහාර ටික ඇවිල්ලා වැටෙනවා මෙතෙන්ට. දැන් මහාන්ත්‍රය කියන කොටස පටන් ගත්තොත් මෙන්න මෙහෙමයි තියෙන්නේ. මෙතනින් පටන් ගත්තොත් මහාන්ත්‍රය මෙහෙම ගිහිල්ලා මේ විදිහට ගිහිල්ලා මෙහෙම ගිහින් ආයෙ මෙහෙම හැරිලා ගුදයෙන් අවසන් වෙනවා. එතකොට මහාන්ත්‍රයේ කොටස් ආයිත් වෙන වෙනම නම් කරන්න පුළුවන්. මෙන්න මේ හරියට කියනවා උණ්ඩුකය කියලා. ඊට පස්සේ මෙතන මේ උඩ සිරස් අතට මෙහෙම යනවනේ මහාන්ත්‍රය. ඒකට කියනවා අපි ආරෝහණ මහාන්ත්‍රිකය කියලා. ඊට පස්සේ මෙහෙම තිරස් අතට යනවනේ. එතකොට කියනවා අපි ඒකට තීර්යක් මහාන්ත්‍රිකය කියලා. ඊට පස්සේ ආපහු පල්ලහැට යනවනේ. මෙහෙම ඒකට කියනවා අවරෝහණ මහාන්ත්‍රිකය කියලා. ඊට පස්සේ ආපහු මෙතන ඔබට පේනවාද නිකන් S අකුරක හැඩයක් තියෙන්නේ මෙන්න මේ වගේ සිග්මොයිඩ් හැඩයක්. එතකොට ඒකට කියනවා සිග්මොයිඩ් කෝලෝන් එක එහෙම නැත්නම් සිග්මාකාර මහාන්ත්‍රිකය කියලා. ඒකේ කෙලවර මෙන්න මේ හරියට කියනවා ගුද මාර්ගය කියලා. මල ද්‍රව්‍ය රැඳිලා පවතින ස්ථානය. ඊට පස්සේ මෙතන තියෙනවා ගුදය. ගුදයෙන් තමයි කෙලවර වෙන්නේ. එතකොට ওই විදිහට තමයි ආහාර මාර්ගයේ මහාන්ත්‍රයේ පිහිටීම. සාමාන්‍යයෙන් මහාන්ත්‍රය ගත්තොත් 1.5 මීටර පමණ දිගකින් යුක්තයි. එතකොට මේක පිහිටන්නේ ශුද්‍රාන්ත්‍රයේ මැද තියෙනවා දඟර ගැහිලා මහාන්ත්‍රය ඒක වට කරගෙන පවතිනවා. එතකොට මෙතනත් විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි මේ ආහාර ජීර්ණය කළා ඉතුරු වෙන ද්‍රව්‍ය ටික සෑහෙන ජීර්ණය අවසන් වුණාට පස්සේ මෙතෙන්ට වැටුනහම මෙතන තියෙනවා මේ පොඩි පණුවෙක් වගේ පොඩි අවසාන කෙලවර වැහිලා තියෙන මේ වගේ කොටසක්. මේකට කියන්නේ මේ මල්ල වගේ හරියට කියන්නේ උණ්ඩුකය කියලා. ඔබ අහලා ඇති. මේකට කියන්නේ උණ්ඩුක පුච්චය කියලා. මේක සාමාන්‍යයෙන් සලකනවා මිනිස්සුන්ගේ තියෙන අවශිෂ්ට අවයවයක් කියලා. ඒ කියන්නේ පරිණාමයේ ඉස්සර තිබිලා ඒක ප්‍රයෝජනවත් වෙන්න ඇති මුල් කාලේ. දැන් ඒක මිනිසුන්ට ප්‍රයෝජනවත් වෙන්නේ නැහැ ඒ තරම්. නමුත් තාමත් ඒ කොටස තියෙනවා. නමුත් ඔබ අහලා ඇති සමහර විට මේකට කියන්නේ උණ්ඩුක පුච්චය. අපි ඉංග්‍රීසියෙන් නම් කියන්නේ ඇපෙන්ඩික්ස් කියලානේ. මේකේ සමහර විට සුද්‍ර ජීවීන් එකතු වෙලා මේකේ ආසාදනයක් ඇති වෙනවා. ඒ ඇති වුනහම තමයි අපි කියන්නේ ඇපෙන්ඩිසයිටිස් කියලා. සමහර අවස්ථාවලදී මේක කපලා අයින් කරන්නත් සිද්ධ වෙන අවස්ථා තියෙනවා. ඔය අපේ සමහර වෙලාවට
මිනිසුන් අතර යම් යම් කතා බහක් තියෙනවා ඔය වැලි කැට ආහාරයේ තියෙන ඒවා. එතකොට ඔය වී පොතු වගේ ඒවා ගිහිල්ලා මේක එකතු වෙනවා කියලා. ඒ ගැන මම කතා කරන්න යන්නේ නැහැ. මොකද අපේ මහාචාර්යතුමා ඉන්නවා. එතුමාට ඒ පිළිබඳ ගොඩක් අත්දැකීම් ඇති. එතකොට මේ පද්ධතිය ආශ්‍රිත රෝග සහ ඒවා පිළිබඳව අපේ මහාචාර්යතුමා මේ අපි මේ කරන පාඩමේ මේ සිද්ධාන්ත පැත්තෙන් එහාට ගිහිල්ලා ඒකයි මේ ITN ටෙලිවිෂන් ඉස්කෝලේ තියෙන විශේෂත්වය. අපි සාමාන්‍ය සිද්ධාන්ත වලින් එහාට ගිහිල්ලා ප්‍රායෝගිකව සියලු දෙනාටම වැදගත් වෙන දෙයක් පිළිබඳව අපි කතා කරනවා. ඉතින් ඒ නිසා එතුමාට ඒ කොටස බාර වෙනවා. එතකොට තව මට විශේෂයෙන් විස්තර කරන්න තියෙන මෙන්න මේකයි. අර උණ්ඩුක පුච්ච ප්‍රදාහය කියන්නේ අර උණ්ඩුක පුච්ච ප්‍රදාහය appendicitis. එතකොට දැන් මෙතෙන්ට ආහාර වැටෙනවනේ. ජීර්ණ වෙච්ච ආහාර මෙතෙන්ට වැටෙනකොට ආහාර ටිකක් නිකන් ඒ කියන්නේ ද්‍රවමය ස්වභාවයක් තමයි තියෙන්නේ. මේක දිගේ යනකොට තමයි අපේ ආහාරයේ තියෙන ජලය විශාල ප්‍රමාණයක් ආපහු මේ රුධිරයට උරා ගන්නවා. ඒ නිසා මේක දිගේ යනකොට ආහාරයේ අර මේ තියෙන දියර ගතිය අඩු වෙලා මොකද ජලය ගොඩක් උරා ගන්නවා. උරාගෙන ටික අර්ධ ඝන තත්වයකටපත් වෙනවා. අපි ඒ අර්ධ ඝන තත්වයකටපත් වෙලා මේ හරියට එනකොට අපිට කියන්න පුළුවන් මල ද්‍රව්‍ය කියලා. මල ද්‍රව්‍ය කියන තත්ත්වයටපත් වෙනවා. එතකොට මේ ගුද මාර්ගය තුල මේ මල ද්‍රව්‍ය යම්කිසි කාල වේලාවක් ගබඩා වෙලා තිබිලා එතෙන්දිත් සෑහෙන ජලයේ ප්‍රමාණයක් ආපහු උරාගෙන අර්ධ ඝන ද්‍රව්‍ය මල ද්‍රව්‍ය විදියට බැහැර කරනු ලබනවා. ඉතින් මේ මල ද්‍රව්‍ය තැනීම සඳහා ප්‍රධාන වශයෙන් දායක වන්නේ මහාන්ත්‍රය. මහාන්ත්‍රයේ විශේෂයෙන්ම මේ ජලය ආහාරයේ තියෙන ජලය උරා ගැනීම තමයි ප්‍රධාන වශයෙන්ම කරන්නේ. ඊට අමතරව මේ මිනිසාගේ මහාන්ත්‍රය ඇතුලේ ජීවත් වෙනවා සෑහෙන බැක්ටීරියාව ප්‍රමාණයක්. ඒ කියන්නේ කෝටි ගාණක් බැක්ටීරියාව. ඒගොල්ලෝ අපි හඳුන්වන්නේ සිම්බයොටික්. එහෙම නැත්නම් සහජීවී ලෙස ජීවත් වෙනවා කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපේ හානියක් නැතුව ඒ බැක්ටීරියාව ජීවත් වෙනවා. අති විශාල ප්‍රමාණයක් මේ කොලිෆෝම් වගේ බැක්ටීරියාව. එතකොට මේ විවිධ වර්ග ඉන්නවා. ඒගොල්ලෝ සමහර අවස්ථාවලදී විටමින් B වර්ග, එතකොට විටමින් K වැනි විටමින් වර්ගත් මේක ඇතුලේ සහජීවීව ඉන්න ගමන් නිෂ්පාදනය කරනවා. ප්‍රධාන වශයෙන් ඉතින් මහාන්ත්‍රයෙන් කරනු ලබන්නේ මල ද්‍රව්‍ය නිෂ්පාදනය කරනවා, ජලය ආපහු රුධිරයට උරා ගන්නවා. ඒ වගේම මේ කොටසේදී මල ද්‍රව්‍ය ගබඩා කරලා තියාගෙන මල ද්‍රව්‍ය බැහැර කරන එක තමයි මූලික වශයෙන් කරන්නේ. මේ විදිහට තමයි ඔය ආහාර මාර්ගයේ ආමාශයෙන් පහළ කොටස් ටික නිර්මාණය වෙලා තියෙන්නේ. අපි ඊට පස්සේ ඉදිරියේදී කතා කරමු මේ ශුද්‍රාන්ත්‍රයේ තව හරස්කඩක් මම මෙතන ඇඳලා ඒක සහ ඒ අවශෝෂණ ක්‍රියාවලිය ගැන අපි ඊළඟට බලමු. මේ ටික තමයි මූලික වශයෙන් අපිට මේ ආමාශයෙන් පහළ කොටස් ටික විදිහට වැදගත් වෙන ව්‍යුහයන් ටික. ලයිෆ් බොයි ෂැම්පූ ලෙද කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූ ලෙද කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. හොඳයි. අප කීවා ආහාර මාර්ග පද්ධතිය ඉතා වැදගත් කොටසක් ගැනයි අද ටෙලිවිෂන් ඉස්කෝලෙන් කතා කරන්න කියලා. ඒ ආන්ත්‍රික කොටස් ගැන කතා කරන කොටිම කියනවා කුඩා බඩවැල, මහා බඩවැල, ඒ ආශ්‍රිත රෝග ගැන කතා කරන බව. දැන් ආන්ත්‍රික කොටස් ගැන කතා කළාට මට හිතෙනවා මේක නේ යාන්ත්‍රික ක්‍රියාවලියක් තියෙනවා වගේ නේ. බලපුවා මේ තිසජන්නායක මහත්තයා අඳලා තියෙන රූපේ නිකන් යන්ත්‍රය මෝලක් වගේනේ. ඈ අපේ ශරීරයේ එක්තරා විදිහක නිකන් මෝලක් වගේ ඇඹරු මෝලක්ද කියලා හිතෙනවා. මෙහෙන් දානවා දාන දේ අඹරලා මිරි කළා තලලා පොඩි කරලා තල්ලු කරලා දැන් යන්ත්‍ර සූත්‍ර මෝල් වලත් නොඑක් තෙල් වර්ග ලීසි ද්‍රව්‍ය අරේ මේ ලෙසලා යන්නේ මේක ඇතුළෙත් එහෙම තියෙනවා නේද? ඒව තල්ලු කරලා ඕන ටික අරගෙන අනවශ්‍ය ටික දොට්ට දානවා. මේ අමුතුම මෝලක් තමයි මේකත් බලාගෙන ගියාම නේද? මේ මෝලේ ක්‍රියාවලිය විස්මිත ක්‍රියාවලිය ගැනයි අපි මේ කතා කරන්නේ. ක්‍රියාවලිය තුළ තියෙන ඊටා වැදගත් කොටසක් තමයි මේ ආන්ත්‍රික කොටස්. විශේෂයෙන්ම මහ බඩවැල පිළිබඳ අපේ රටේ ඉන්න ඉහළම විශේෂඥ වෛද්‍යවරයෙක් අද සහභාගී වෙනවා ටෙලිවිෂන් ඉස්කෝලේට. අපි ඒ ගැන කතා කරමු මහාචාර්යතුමා. ඔව්. ඇත්තටම මේ දැන් තිස්ස ජනනායක මහත්තයා පැහැදිලිව විස්තර කරා මේ පිහිටීම සහ ක්‍රියාකාරීත්වය පිළිබඳව. ඉතින් එතුමා කිව්වා වගේම මේ කුඩා බඩවැලේ ප්‍රධාන කාර්යය තමයි ආහාර ජීර්ණය සහ අවශෝෂණය. දැන් ඔබ කිව්වා වගේ අපි ඝන ආහාර ගත්තාම අපේ ආමාංශය තමයි මෝල. ඒකෙන් අඹරලා මිරිකලා
ආමාංශයෙන් එහාට යනකොට අර ග්‍රහණියට යනකොට අපි ගන්න ඔක්කොම ඝන ආහාර ද්‍රව තත්වයෙන් තමයි යන්නේ. ඉතින් එතනින් පස්සේ ග්‍රහණියට අර මෙතුමා කිව්වා වගේ අග්න්‍යාශය යුෂ එනවා, පිත එනවා, ඒව ඔක්කොම එකතු වෙලා අපේ ශරීරයේ තියෙන එන්සයිම වලට කරන්න සුදුසු pH අගය හදනවා. එතනින් පස්සේ තමයි ජීර්ණය ආරම්භ වෙන්නේ. ඉතින් ජීර්ණය කරලා අවශෝෂණය කරගන්න එක ප්‍රධාන වශයෙන් කුඩාන්ත්‍රයේදී සිද්ධ වෙනවා. මහාන්ත්‍රයට එනකොට මහාන්ත්‍රයේ කාර්යය මෙතුමා කිව්වා වගේ ජලය සහ අපි කියනවා ලවණ වර්ග අවශෝෂණය තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මහාන්ත්‍රයේ අපි දැන් අනික් ක්‍රියාවලිය තමයි මල පහ නිපද වෙන්නේ මහාන්ත්‍රයේදී. මල පහ හැටියට පිටවන ද්‍රව්‍ය මල පහ බවට පත් වෙන්නේ මහාන්ත්‍රයේදී. ඇත්තටම ගත්තොත් මල පහ කියන්නේ අපි ගන්න ආහාරවල අවශේෂ කොටස් සහ මල පහ සංයුතිය ගත්තොත් 80%ක් විතර තියෙන බැක්ටීරියා. දැන් මෙතුමා කිව්වා ප්‍රකෝටි ගාණක් අපේ ශරීරය තුල බැක්ටීරියා තියෙනවා. ඇත්තටම අසන්ත අපි මේක ගැන වැඩි දුරටත් හිතුවා සමහර දාර්ශනිකයෝ කියලා තියෙනවා මේ අපි මිනිස්සු මේ බැක්ටීරියා වලට ජීවත් වෙන්න හදන කල්චර් මීඩියම් එකක් වගේ තමයි. මොකද ලෝකේ ගත්තොත් බැක්ටීරියා ඉන්න ප්‍රමාණය අති බහුතරයක් ඉන්නවා. මිනිස්සු මේ බැක්ටීරියා පවත්වාගෙන යන්න ඉන්න මීඩියා එකක් හැටියට සලකන අවස්ථා තියෙනවා. ඒගොල්ලන්ගේ වුමනාවට. ඉතින් මේ බැක්ටීරියා අපි ඉදිරියේදී කතා කරමු ඉතාමත් වැදගත් අපේ නිරෝගීභාවයට ඒ වගේම අපේ රෝග තත්ත්වයන් නැති කරන්නත් මේ බැක්ටීරියා වැදගත්. අපි දැන් පරීක්ෂණ කරලා හොයාගෙන තියෙනවා මේ මහාන්ත්‍රයේ ඇති වෙන පිළිකා වලට හේතු වෙනවද මේ බැක්ටීරියා කියලා. ඉතින් ඒ පැත්තත් කතා කරන්න පුළුවන්. ඉතින් මහාන්ත්‍රයේ ඇතිවන රෝග ගැන ගත්තොත් මහාන්ත්‍රයේ දැන් කොටස් කිහිපයකට බෙදෙනවා. මෙතුමා කිව්වා වගේ උණ්ඩුක පුච්චය, උණ්ඩුකය අපි සීකම් කියලා ඉංග්‍රීසියෙන් හඳුන්වනවා. මේ රූපරාමය ඔබට දක ගන්නට පුළුවන්. එතනින් පස්සේ මේ ඇසෙන්ඩින් කෝලෝන් ආරෝහණ මහාන්ත්‍රය, ට්‍රාන්ස්වර්ස් කෝලෝන් කියලා අපි මේක හඳුන්වනවා. ඩිසෙන්ඩින් කෝලෝන් ඒ කියන්නේ අවරෝහණ මහාන්ත්‍රය, සිග්මොයිඩ් කෝලෝන්, රෙක්ටම් සහ මේ ඒනල් කැනල්. දැන් මේ ප්‍රධාන වශයෙන් මේ මහාන්ත්‍රයේ ඇතිවන රෝග ගැන කතා කරොත් අපි වැඩිපුරම අපේ වැදගත්ම රෝග තත්ත්වයක් තමයි මේ මහාන්ත්‍රයේ ඇති වෙන පිළිකා. ඊට අමතරව මහාන්ත්‍රයේ ආසාදන ඇති වෙනවා. මහාන්ත්‍රයේ පිළිකාවලට පෙර අවස්ථා, පෙර පිළිකා, පූර්ව පිළිකා අවස්ථා ඇති වෙනවා. අපි ගන්න ආහාරවල අපිට ඒවා නරක් වෙලා තිබුණොත්, බැක්ටීරියා වර්ධනය වෙලා තිබුණොත් ඒවැයෙන් ඇති වෙන ආසාදනය තත්ත්වයන් ඇති වෙනවා. ඊට අමතරව අපි හඳුන්වනවා තව රෝගී තත්ත්වයක් තියෙනවා මේ ඉන්ෆ්ලමේටරි බවල් ඩිසීස් කියලා. ඒක බැක්ටීරියා ශුද්ධීවීමේ මාර්ගයෙන් ඇතිවන රෝගයක් නෙවෙයි. ඇඟේම ඇතිවන ආසාදනයක් නිසා මේ මහාන්ත්‍රයේ ඇතුළත බිත්තිය ආසාදනය වෙනවා. ඉතින් එවැනි රෝග කිහිපයක් මේ මහාන්ත්‍රය ආශ්‍රිතව ඇති වෙනවා. අපි පිළිකා ගැන කතා කරොත් මේ මහාන්ත්‍රයේ පිළිකා ඇතිවන ස්ථාන ගත්තොත් දැන් මේ මහ බඩවැල කියන්නේ මීටර් 1.6ක් විතර දිග ඉන්ද්‍රියක්. එතකොට ඒ මීටර් 1.6න් පිළිකා ඇතිවන ස්ථාන ගත්තොත් අපි දැන් මේ මහ බඩවැල පිහිටලා තියෙන්නේ අපි උදරයේ මේ අවරෝහණ මහාන්ත්‍රය, සිග්මොයිඩ් මහාන්ත්‍රය සහ මේ රෙක්ටම් එක එහෙම නැත්නම් උද මාර්ගය කියන කොටස පිහිටලා තියෙන්නේ අපේ බඩේ උදරයේ වම් පැත්තට වන්නට. එතකොට මේ ට්‍රාන්ස්වර්ස් කෝලෝන් එක කියන එක බඩ හරහා යන්නේ. ආරෝහණ මහාන්ත්‍රය, උණ්ඩුකය සහ උණ්ඩුක පුච්චයේ තියෙන්නේ බඩේ දකුණු පැත්තේ. එතකොට පිළිකා තත්ත්වයන් ගත්තොත් ඒ පිළිකා තත්ත්වයන් ඇතිවන්නේ වැඩිපුරම 70%ක් විතර මහ බඩවැලේ ඇතිවන පිළිකා ඇති වෙන්නේ මේ මහ බඩවැලේ වම් පැත්තේ. එතකොට ඒකෙනුත් 25%ක් විතර මහ බඩවැලේ ඇතිවන පිළිකා ඇති වෙන්නේ මේ රෙක්ටම් එක කියන කොටස. එහෙම නැත්නම් මේ ගුද මාර්ගය කියන කොටස තමයි ඒ පිළිකා තත්ත්වයන් ඇති වෙන්නේ. එතකොට දැන් මේ පිළිකා තත්ත්වයන් කිව්වම හුඟක් අපේ ජනතාව බය වෙනවා මේවා මේ පිළිකාවක් හැදුනොත් ඉතින් මැරෙන්න දෙන සහතිකයක් වගේ අදහසක් නේ අපේ සමාජය තුල තියෙන්නේ. ඉතින් ඒක ඇත්තටම එහෙම නෙවෙයි. දැන් නවීන තාක්ෂණයෙන් අපි මේ පිළිකා බොහොම මූලික අවස්ථාවේදී අඳුනා ගන්නවා. ඉතින් ඒ පමණක් නෙවෙයි, ඒ අඳුනාගත්තට පස්සේ තව පරීක්ෂණ තියෙනවා මේක කොයිතරම් දුරට පැතිරිලාද කියලා බලන්න පරීක්ෂණ තියෙනවා. ඉතින් එම නිසා මේවට දැන් ප්‍රතිකාර ක්‍රම බහුලව තියෙනවා සහ ඒ ප්‍රතිකාර ක්‍රම හරි සාර්ථකයි.
ඉතින් ඒ වගේ අනවශ්‍ය බියක් ඇති කරගත යුතු වන්නේ නැහැ. මං හිතන්නේ අපි මෙහිදී දිය යුතු පණිවිඩය වෙන්නේ මං හිතන්නේ හසන්ත මේ රෝග ලක්ෂණ පහළ වූ වහාම සුදුසුකම්ලත් වෛද්‍යවරයෙකුට පෙන්නලා ඔබගේ රෝගී තත්ත්වය කුමක්ද කියලා හඳුනා ගන්න එක තමයි ඉතා වැදගත්. මොකද මේ පසු අහන්ට හිටපු ප්‍රශ්නයක් මහාචාර්යතුමනි, දැන් අර බඩවැල ආශ්‍රිත පිළිකා පිළිබඳව ඔබ සඳහන් කළා. දැන් සාමාන්‍ය දැනුමට අනුව කෙනෙකුට බඩවැලේ පිළිකාවක් කියා හඳුනා ගන්න සාමාන්‍ය ලක්ෂණ මොනවද? සාමාන්‍ය අනුමාන කරන්න පුළුවන් ලක්ෂණ. ඔව්. මම දැන් කලින් කිව්වනේ මේ බඩවැලේ ඇති වෙන පිළිකා 70%ක් විතර වම් පැත්තේ ඇති වෙන්නේ කියලා. ඉතින් මේ පිළිකාවක් අපි ඉස්සරහා රූපරාම වලදී බලමු. පිළිකාවක් එකපාර ඇති වෙන්නේ නැහැ. පිළිකාවක් මුලින්ම පටන් ගන්නේ බොහොම කුඩා ගැටිත්තක් හැටියට. මේ පිළිකා වර්ග ගත්තොත් පිළිකා වලින් 5% පමණ මහ බඩවැලේ තියෙන පිළිකා වලින් 5% විතර ඇති වෙන්නේ ජානමය වශයෙන්. අපේ ජානවල තියෙන අසාමාන්‍යතා නිසා. නමුත් 95%ක් විතර ඇති වෙන්නේ අපි ගන්න ආහාර නිසා, අපේ වැරදි සෞඛ්‍ය පුරුදු නිසා. අපි ඒව ගැන ඉස්සරහට කතා කරමු. රෝග ලක්ෂණ ගත්තොත් ප්‍රධාන වශයෙන් එන රෝග ලක්ෂණය තමයි මේ මල පහ කරනකොට රුධිරය පිටවීම. ඉතින් මල පහ කරනකොට රුධිරය පිටවීම කියන්නේ බහුලවම දකින්න ලැබෙන රෝග ලක්ෂණයක්. මේකට හේතුව එකම හේතුව පිළිකාව නෙමෙයි. මල පහ සමග රුධිරය පිටවන රෝගියෙක් පුද්ගලයෙක් ඇවිල්ලා මට මේක තියෙනවා කියලා කිව්වොත් 100ක් කිව්වොත් ඒකෙන් 75ක් 80ක්ම අපි බහුලවම දකින මේ අරිසස් රෝගය නිසා තමයි ඇති වෙන්නේ. බොහොම සුළු කොටසක තමයි මේ පිළිකාවක් හින්දා මේක වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මල පහ සමග ලේ පිට වෙන කිව්වට අනවශ්‍ය විදිහට බිය ඇති කරගත යුතු නැහැ. නමුත් අනිවාර්යෙන් ඔබට මේ රෝග ලක්ෂණ තියෙනවා නම් ඔබ වෛද්‍යවරයෙක් හමු වෙලා ඒ පිළිබඳ නිශ්චය වශයෙන් කුමක් නිසාද මේ ලේ පිටවීම ඇතිවන්නේ කියලා දැනගන්න ඕනේ. අනික් එක තමයි මල පහ කරන වාර ගන්න. දැන් අපි හැමෝම දන්නවා දැන් අපි හිතනවා අපි දවසක් කෑම කෑවේ නැත්නම් හරි කෑම ගන්න එක අඩු වුණොත් අපි හිතනවා අපිට මල පහ ගියේ නැති වුණොත් සාමාන්‍යයි කියලා. එහෙම එකක් නැහැ. අපි ගන්න අපි මල පහ මම කලින් කිව්වා වගේ මල පහ වල සංයුතිය ගත්තොත් 80%ක්ම තියෙන්නේ බැක්ටීරියා. ඉතින් අපි ආහාර නොගත්තත් ගත්තත් අපේ මල පහ කිරීමේ ක්‍රමය සාමාන්‍ය කෙනෙකුට දවසකට එකවරක් වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් සමහර වෙලාවට සමහර පුද්ගලයන්ට දවසට දෙවතාවක් වෙන්න පුළුවන්. ඒක තමයි අපේ ශරීරය හැඩගැහිලා තියෙන විදිය. ඒ හැඩගැහිලා තියෙන විදියෙන් වෙනස් වෙනවා නම් සමහර වෙලාවට රෝගියෙකුට දවසකට 3-4 පාරක් මල පහ යන්න අවශ්‍ය වෙනවා. එහෙම නැත්නම් මල පහ ගියාට පස්සේ හරියට ගියේ නෑ, තව පාරක් යන්න අවශ්‍යතාවයක් එන්න පුළුවන්. ඒ වගේ අපි කියන පැටර්න් එක වෙනස් වෙනවා නම් එන්න ඒවා අපි කියනවා අපි සැලකිය යුතු සහ අවධානය යොමු කළ යුතු රෝග ලක්ෂණ. මල පහ සමග ලේ පිට වෙනවා නම්, මල පහ යන වාර ගානේ වෙනසක් ඇති වෙනවා නම්, සමහර වෙලාවට යන්නේ නැති වෙන්න පුළුවන්. හැමදාම මල පහ ගිය කෙනෙක්ට දවස් 4-5ක් එකපාරට මල පහ යන්නේ නැති වෙනවා. ආයි ඊගාව දවසේ 3-4 පාරක් යන්න වෙනවා. ඒ වගේ මල පහ කිරීමේ වාර ගාන වෙනස් වෙනවා. අක්‍රමවත් බවක් වෙනවා නම් ඔබ සැලකියමත් විය යුතුයි. ඉතින් ඕවා තමයි ප්‍රධාන රෝග ලක්ෂණ මේ මල පහ මහ බඩවැලේ වම් පැත්තේ ඇතිවන පිළිකාව. මහ බඩවැලේ ඇතිවන දකුණු පැත්තේ පිළිකා එහෙම වෙන්නේ නැහැ. දකුණු පැත්තේ මෙතුමා කිව්වා වගේ දකුණු පැත්තේ එන මේ රූපරාමයෙන් පෙන්වන්නේ මේ උණ්ඩුකය සහ ආරෝහණ මහාන්තරයේ ඇතිවන පිළිකා වලදී ඒ පිළිකාවෙන් මහාන්තරය තුලට ලේ ගැලුවත් මේ ඉතුරු දුර මේ මල ගමන් කරනකොට ඒ ලේ රතු පාටට යන්නේ නැහැ. ඒ ලේ වල වර්ණය වෙනස් වෙනවා බැක්ටීරියා වල ක්‍රියාකාරීත්වය නිසා. ඒව නිසා අපි දැන් බය වෙන්නේ අපි මල පහ සමග ලේ ගියොත්නේ. ඉතින් දකුණු පැත්තේ ඇතිවන පිළිකාවලදී සමහර වෙලාවට මල පහ කරනකොට කළු පාටට යන්න පුළුවන්. තාර වගේ යන්න පුළුවන්. එහෙම නැත්නම් බහුලවම දකින්න ලැබෙන රෝග ලක්ෂණය තමයි මේ පොඩ ලේගල් පිට වෙලා කාලයක් තිස්සේ මේක තියෙනකොට රෝගීන් අපිට ඇවිල්ලා කියන එකක් තමයි මට හරි මහන්සි. මම සාමාන්‍ය වැඩ කටයුතු වෙනද හොඳට කරගෙන හිටියා. දැන් පොඩ්ඩක් වැඩ කරත් මහන්සි. එහෙම නැත්නම් හරි නිදිමත ගතියක් දැනෙනවා. ඒකට හේතුව මේ සුළු ප්‍රමාණයෙන් ලේ වහනය වෙලා අපේ ශරීරයේ තියෙන ලේ වල තියෙන හිමොග්ලොබින් ප්‍රමාණය අඩු වෙනවා. හිමොග්ලොබින් ප්‍රමාණය මම හිතන්නේ
කලින් වැඩසටහන වල සාකච්ඡා කරා හිමොග්ලොබින් ප්‍රමාණය වැදගත් අපේ පටකවලට ඔක්සිජන් ගෙන යාම සඳහා. ඒතකොට අපිට අපේ පටක වලට අවශ්‍ය වැඩ කටයුතු කරගෙන යාමට අවශ්‍ය ඔක්සිජන් ප්‍රමාණය ලැබෙන්නේ නැහැ. මොකද හිමොග්ලොබින් ප්‍රමාණය අඩු නිසා. එතකොට අපිට දැඩි තෙහෙට්ටුවක් දැනෙනවා. ඉතින් මේ මහබඩවැලේ දකුණු පැත්තේ ඇති වෙන පිළිකාවල අනික් රෝග ලක්ෂණය තමයි මේ අධික තෙහෙට්ටු ගතිය. අපි එම රෝගියෙක්ගේ ලේ පරීක්ෂාවක් කරොත් ෆුල් බ්ලඩ් කවුන්ට් කියන එක කරොත් ඒකේ හිමොග්ලොබින් සාන්ද්‍රණය අඩුයි. ඉතින් එවැනි රෝග ලක්ෂණ තමයි මහබඩවැලේ දකුණු පැත්තේ ඇති වෙන පිළිකාවල දකින්න පුළුවන් රෝග ලක්ෂණ. ඉතින් ඒක වෛද්‍යවරයෙක් පරීක්ෂා කරලා බලලා අඳුනා ගන්නට පුළුවන්. හොඳයි. බඩවැල් ආශ්‍රිත රෝගාබාධ මොනවද? ඒවට හේතු මොනවද? ප්‍රතිකාර මොනවද? සැත්කම් කරන්නේ කොයි විදිහටද? මේ ආදී කරුණුත් අපිට ටෙලිවිෂන් ඉස්කෝලෙන් කතා කරන්න පුළුවන්. අපේ ආහාර මාර්ගයේ තියෙන ඉතා වැදගත් කොටසක් ගැනයි අපි කතා කරන්නේ. ආන්ත්‍රික කොටස් ගැන කොටින්ම කියනවා බඩවැල් ගැනයි කතා කරන්නේ. තිස්ස ජනනායක ගුරුතුමා. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. වසන්තවත් මේකම අපි අපහු මේ කොටසක් ගැන කතා කරමු. මේකේ දැන් ආමාශයේ ඉඳන් එනකොට මේ ආහාර මෙන්න මෙතෙන්ට එනකොට අපේ වෛද්‍යතුමා පැහැදිලි කර ආකාරයට මේ හරියට මේ ආහාර එනකොට තියෙන්නේ ඇත්තටම ආහාර ආමලසය කියලා කියන්නේ. ඒ කියන්නේ ද්‍රව තත්වයෙන් තමයි තියෙන්නේ. එතකොට මේ මෙන්න මේ අන්ත්‍රයේ ශුද්‍රාන්ත්‍රයේ ඔස්සේ මෙහෙම දිගට ගමන් කරනකොට ඒ ආහාර ප්‍රධාන වශයෙන් මේ ශුද්‍රාන්ත්‍රය මීටර 6ක් පමණ දිගයි. ඒ නිසා මෙන්න මේ ගමනේදී සම්පූර්ණයෙන්ම ආහාරයේ කාර්යයන් දෙකක් සිද්ධ වෙනවා. එකක් තමයි ආහාරය ජීර්ණය කරනවා. විශේෂයෙන්ම අපි ආහාර ජීර්ණයේ කොටස් දෙකක් ගැන කතා කරනවා. එකක් තමයි භෞතික ජීර්ණය, අනිත් එක රසායනික ජීර්ණය. මේ ආමාශයේදී සෑහෙන දුරට භෞතික ජීර්ණය සිදු කරනවා. එතකොට මේ ශුද්‍රාන්ත්‍රයේ ඔස්සේ යනකොට මේ අග්න්‍යාසික යුෂයෙන් එනවා එන්සයිම. ඒ වගේම මේ ශුද්‍රාන්ත්‍රයේත් නිපද වෙනවා එන්සයිම. එතකොට අන්ත්‍ර යුෂයේ පවතින එන්සයිමයි අග්න්‍යාසික යුෂයේ පවතින එන්සයිමයි කියන දෙකෙන්ම ආහාරයේ රසායනික වශයෙන් ජීර්ණය කරනවා. ඒ රසායනික වශයෙන් ජීර්ණය කරනවා කියන එක අපි සරලව ගත්තොත් එහෙම ඔබ ප්‍රෝටීන සහිත ආහාරයක් ගත්තා නම් ඒක ජීර්ණය කරලා ශුද්‍රාන්ත්‍රයට එනකොට ඒක ඇමයිනෝ අම්ල බවට පත් වෙනවා. එතකොට පිෂ්ඨය ආහාරයට ගත්තොත් ශුද්‍රාන්ත්‍රය තුලදී ඒක ජීර්ණය සම්පූර්ණ වෙලා ග්ලූකෝස් බවට පත් වෙනවා. එතකොට මේද ආහාරයට ගත්තොත් ඒකත් ජීර්ණය සම්පූර්ණ වෙලා මේදාම්ල සහ ග්ලිසරෝල් බවට පත් වෙනවා. එතකොට DNA RNA වගේ සංඝටක තිබුණොත් එහෙම කියන්නේ න්‍යෂ්ටික ආම්ල තිබුණොත් ඒවා නියුක්ලියෝටයිඩ් බවට බිඳ වැටෙනවා. එතකොට ඒවට කියන්න පුළුවන් අපිට ආහාර ජීර්ණයෙන් ලැබෙන අන්තඵල. එහෙම නැත්නම් පෝෂක කියලා. ඒ පෝෂක යටතට මම දානවා මෙන්න මේවා. ඒ කියන්නේ ග්ලූකෝස්, එතකොට ඇමයිනෝ අම්ල, මේදාම්ල, ග්ලිසරෝල්, නියුක්ලියෝටයිඩ් ඒවා මෙන්න මේ ශුද්‍රාන්ත්‍රයේ ඔස්සේ ඒ ආහාර ගමන් කරන වෙලාවේදී සම්පූර්ණයෙන්ම අපේ රුධිරයට අවශෝෂණය කරනු ලබනවා. රුධිරයට උරා ගන්නවා. පෝෂක ටික සෑහෙන ප්‍රමාණයක් රුධිරයට උරා ගන්නවා. උරාගෙන මහාන්ත්‍රය ගාවට ඒ හරියට එනකොට ඒකේ ආහාරවල තිබිච්ච පෝෂක වලින් වැඩි ප්‍රමාණයක් උරාගෙන අවසන්. දැන් තියෙන්නේ ජීර්ණය කරලා අවශෝෂණය කරන්න බැරි ආහාරයේ තිබිච්ච අවශේෂ ටික. ඒ ටික ශරීරයෙන් පිට කරන්න ඕනි. ඒ වගේම ඒ කොටස තුල පවතිනවා ජීර්ණය කරන්න බැරි ද්‍රව්‍ය පවතිනවා. ඒ වගේම සමහර වෙලාවට තියෙනවා මේ ජලය විශාල ප්‍රමාණයක් තියෙනවා ඒ ආහාරය තුල. මොකද මේ හැම එකකින්ම යුෂ එකතු වෙලා තියෙනවානේ. ජලය විශාල ප්‍රමාණයක් තියෙනවා. ඊළඟට අනිත් එක බැක්ටීරියාව විශාල ප්‍රමාණයක් මේකේ ඉන්නවා. එතකොට මේ මහාන්ත්‍රය ඔස්සේ ගමන් කරනකොට අර ජලය ටික අවශෝෂණය කරගන්නවා. ඊට පස්සේ මල ද්‍රව්‍ය ටික ටික ඝන වෙනවා. මල ද්‍රව්‍ය නිෂ්පාදනය කරන ව්‍යුහය බවට පත් වෙන්නේ මහාන්ත්‍රය. එතකොට ගුද මාර්ගයේ කොටස තුල తాවකාලිකව ගබඩා කරලා තියලා ගුදය හරහා බැහැර කිරීම සිදු කරනවා.
එතකොට මේ මහාන්ත්‍රයේ හෝ එහෙම නැත්නම් අපි ශුද්‍රාන්ත්‍රයේ හෝ සාමාන්‍ය මූලිකව ගත්තොතින් එහෙම මේක මේ හැදිලා තියෙන්නේ පේශි වලින් ප්‍රධාන වශයෙන් පේශි වලින් හැදිලා තියෙන්නේ මේකේ හරස්කඩක් අපි ගත්තොතින් එහෙම මේ අන්ත්‍රයේ කියන්නේ ශුද්‍රාන්ත්‍රයේ හරස්කඩක් මම ඉස්සෙල්ලා ගන්නම් මේ ශුද්‍රාන්ත්‍රයේ හරස්කඩක් ගත්තොත් මේකේ තියෙනවා පිටින්ම තියෙනවා සම්බන්ධක පටක ස්තරයක් තියෙනවා වෙනම ඒකට කියනවා අපි මස්තු පටලය කියලා ඊට පස්සේ තියෙනවා පේශි ස්තරයක් මෙතන ඒකේ තියෙනවා පේශි ස්තරේ ස්තර දෙකක් අන්වායාම පේශි වෘත්තාකාර පේශි කියලා පේශි ස්තර දෙකක් තියෙනවා ඊට පස්සේ ඒකට ඇතුලෙන් තියෙනවා අදශ්ලේෂ්මලකය කියලා සම්බන්ධක පටක සහිත ස්තරයක් ඊට පස්සේ තියෙනවා ශ්ලේෂ්මලකය මෙන්න මේ මැද තමයි ඒ ආහාර ගමන් කරන කුහරය තියෙන්නේ හැබැයි මේක ශුද්‍රාන්ත්‍රය නම් මේ ශුද්‍රාන්ත්‍රයේ තියෙනවා මෙන්න මේ වගේ නෙරු මම මේවා ලොකු කරලා ඇඳා ඔබ ඔය සාමාන්‍ය පෙළ පන්තිවලදී පවා ඉගෙන ගන්නවා අංගුලිකා කියලා જાතියක් තියෙනවා කියලා ශුද්‍රාන්ත්‍රයේ. ඒ අංගුලිකා තිබීම නිසා ඒ අංගුලිකාවල ඇතුලේ තියෙනවා මේ විදිහට වසාවාහිනියක කොටසක් තියෙනවා. ඒකට කියනවා පයෝලස නාලිකාව කියලා. ඊට අමතරව ඒ අංගුලිකා ඇතුලේ තියෙනවා රුධිර කේශනාලිකා. එතකොට ඒවට තමයි පෝෂක ප්‍රමාණය අවශෝෂණය කරනු ලබන්නේ ආහාරයේ තියෙන. හැබැයි මේක මේ අපි මේ මහාන්ත්‍රය කියලා ගත්තොතින් එහෙම මහාන්ත්‍රයේත් අර මූලික කොටස් ටික තියෙනවා. හැබැයි මහාන්ත්‍රය ශුද්‍රාන්ත්‍රයෙන් වෙන් කරලා හඳුනා ගැනීමේ ප්‍රධානම ස්වභාවය තමයි මහාන්ත්‍රයේ කොටසේ ප්‍රධාන වශයෙන් මේ අර අංගුලිකා පිහිටන්නේ නැහැ. ඒ වගේම මෙන්න මේ අන්වායාම පේශි කියන ස්තරය මහාන්ත්‍රයේ එක දිගට වටේටම නැහැ තැන් කීපයක නැත්තම් පටි වශයෙන් තමයි දකින්න ලැබෙන්නේ. ඒවට කියනවා කෝලී පටි කියලා. එතන තමයි වෙනස්කම් දෙකක් තියෙන්නේ. මහාන්ත්‍රය ශුද්‍රාන්ත්‍රයට වඩා විෂ්කම්භයෙන් වැඩි. එතකොට මේ අංගුලිකා පිහිටන්නේ නැහැ මහාන්ත්‍රයේ. ශුද්‍රාන්ත්‍රයේ තමයි අංගුලිකා පිහිටන්නේ. එතකොට අනිත් එක තමයි මේ අන්වායාම පේශි කියලා තියෙන එක රවුමටම නැහැ. ශුද්‍රාන්ත්‍රයේ රවුමටම තියෙනවා. මහාන්ත්‍රයේ තියෙන්නේ තැන් කීපයක විතරක් පටි විදිහට දික් අතර තියෙන පටි විදිහට තමයි පිහිටලා තියෙන්නේ. ඒතර මහාන්ත්‍රය සහ ශුද්‍රාන්ත්‍රය එකිනෙකින් වෙන් කරගෙන හඳුනා ගන්න පුළුවන් ඒ මගින් විශේෂයෙන්ම හඳුනා ගන්න පුළුවන් ලක්ෂණය තමයි මේ ශුද්‍රාන්ත්‍රය තුල අංගුලිකා පිහිටනවා මහාන්ත්‍රය තුල අංගුලිකා පිහිටන්නේ නැහැ. මොකද මහාන්ත්‍රයේ වැඩිපුර අවශෝෂණය කරගන්න තියෙන්නේ ඛනිජ ද්‍රව්‍ය අවශෝෂණය කරනු ලබනවා ජලය අවශෝෂණය කරනු ලබනවා. එතකොට මල ද්‍රව්‍ය නිෂ්පාදනය කරන එක තමයි මහාන්ත්‍රයේ ප්‍රධාන වශයෙන් කාර්ය බවට පත් වෙන්නේ ජලය අවශෝෂණය කරලා. ශුද්‍රාන්ත්‍රයේ එහෙම නෙමෙයි. ශුද්‍රාන්ත්‍රයට තියෙනවා ඇමයිනෝ ආම්ල උරා ගන්න ඕනි. එතකොට මෙහෙද ආම්ල උරා ගන්න ඕනි, ග්ලිසරෝල් උරා ගන්න ඕනි, විටමින උරා ගන්න ඕනි, ගොඩක් ಜಾති උරා ගන්න තියෙනවා. ඒ නිසා අංගුලිකා පිහිටීම මගින් සෑහෙන පෘෂ්ඨික ක්ෂේත්‍රඵලය වැඩි වෙලා තියෙනවා. දැන් සමහර වෙලාවල් වලදී අහනවා මේ මෙහෙම ඒවා. මේ දැන් මේ විභාගයට අහලා තියෙනවා මිනිසාගේ ශුද්‍රාන්ත්‍රයේ අවශෝෂණ පෘෂ්ඨික ක්ෂේත්‍රඵලය වැඩි වී ඇත්තේ කෙසේද කියලා. ඉතින් ඒතකොට මේ අවශෝෂණය කරන පෘෂ්ඨික ක්ෂේත්‍රඵලය වැඩි කරන්න තමයි මේ වගේ අංගුලිකා විශාල ප්‍රමාණයක් ශුද්‍රාන්ත්‍රයේ තියෙන්නේ. මොකද ශුද්‍රාන්ත්‍රයෙන් තමයි පෝෂක විශාල ප්‍රමාණයක් අවශෝෂණය කරනු ලබන්නේ. ඒතකොට මහාන්ත්‍රය තුල අංගුලිකා පිහිටන්නේ නැහැ. ඒක තමයි විශේෂත්වය. මහාන්ත්‍රයේ අංගුලිකා පිහිටන්නේ නැහැ. ඒතර මේ ශුද්‍රාන්ත්‍රය මේ අවශෝෂණය සඳහා තියෙන හැඩගැසීම් ගත්තොත් එහෙම ශුද්‍රාන්ත්‍රයේ ගොඩාක් දඟර ගැහිලා තියෙන්නේ. එක දිගට බටේ වගේ නෙමෙයිනේ තියෙන්නේ. ඒතර එහෙම ගොඩාක් දඟර ගැහිලා තියෙනකොට ආහාරය වේගෙන් ගමන් කරන්නේ නැහැ. බොහොම හිමින් තමයි ගමන් කරන්නේ. සෑහෙන වෙලාවක් යනවා ආහාරය යන්න. එතකොට අවශෝෂණය කරන්න ඕනි කරන කාලය හොඳට ලැබෙනවා. දෙක මේ විදිහට අංගුලිකා තියෙනකොට ඔබ දන්නවනේ ශුද්‍රාන්ත්‍රයේ ඇතුලේ මෙහෙම අංගුලිකා ගොඩක් තියෙනකොට ඒකේ පෘෂ්ඨික ක්ෂේත්‍රඵලය වැඩි වෙනවා. එතකොට අවශෝෂණය කරන්න තියෙන පෘෂ්ඨික ක්ෂේත්‍රඵලය වැඩි වෙනවා. ඒක එකක්. දෙකයි. ඊට පස්සේ අවශෝෂණය කරන එක තවත් කාර්යක්ෂම කරන්න දැන් කොහාටද ඔය පෝෂක අවශෝෂණය කරන්නේ? අපි ආහාර ජීර්ණය කරලා ගන්න පෝෂක කොහාටද ගන්න ඒවා? රුධිරයටනේ. රුධිරයට අරගෙන තමයි මුළු දේහය පුරාවටම ගෙනියන්නේ.
ඉතින් මේකෙන් ජීර්ණය කරලා ගන්න ටිකෙන් තමයි අපි ඔය කතා කරන්න ඇවිදින්න ඔය හැම එකටම ඕනි කරන දේවල් ටික දේහේ ක්‍රියාකාරීත්වයට දේහේ විවිධ ව්‍යුහ හදන්න ඔක්කොටම පෝෂණය ලබා ගන්න එතනින් මේ අවශෝෂණය කරගන්න ටිකෙන් අපි කොච්චර කෑවත් වැඩක් නැහැ හරියට අවශෝෂණය වුණේ නැත්තම්. ඉතින් ඒ නිසා ශුද්ධාන්ත්‍රය දඟර ගැහිලා තියෙන එක, ගොඩාක් දිගට තියෙන එක, ඒක තුලින් ආහාර ගමන් කරන්න සෑහෙන වෙලාවක් ගත වෙන එක, ඒවා ඔක්කොම නිසා අවශෝෂණයට තියෙන හැකියාව වැඩි වෙනවා. ඒ වගේම අංගුලිකාව ඇතුලේ තියෙනවා රුධිර කේශනාලිකා විශාල ජාලයක්. එතකොට අර පෝෂක ද්‍රව්‍ය මේවට අවශෝෂණය කරගන්න හරි ලේසි. මොකද රුධිර කේශනාලිකා ගොඩාක් තියෙනකොට රුධිරයට අවශෝෂණය කරගන්න පුළුවන්. පෘෂ්ඨික ක්ෂේත්‍රඵලය වැඩි වෙනවා. ඒතර මේ අවශෝෂණය කරගත්ත ද්‍රව්‍ය තමයි ඉදිරියට අරගෙන යන්නේ අපේ ඇඟේ තියෙන අනිත් සෑම සෛල වලටම අවයව වලටම දෙන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම තව දෙයක් මේකේ කියන්න ඕනි. මේ විදිහට මේ ශුද්ධාන්ත්‍රය වටේටම තියෙනවා රුධිර කේශනාලිකා. ඒවට උරා ගැන්න ද්‍රව්‍ය ටික එකතු වෙලා හැදෙනවා එක්තරා මේ රුධිර වාහිනියක්. අපි ඒකට කියනවා යාකෘතික ප්‍රතිහාර ශිරාව කියලා. මම මේක ඇඳලා නැහැ. ඒ විදිහට ඔක්කොම එකතු කරගත්ත ද්‍රව්‍ය ටික පෝෂක ද්‍රව්‍ය ටික ගිනියන්නේ අක්මාවට. අක්මාවට ගිනිච්චට පස්සේ අක්මාව තුලදී ගබඩා කරන ඒවා ගබඩා කරගෙන අවශ්‍ය ප්‍රමාණයට රුධිරයට නිදහස් කරනු ලබනවා. එතකොට වගේ ඉතා සංකීර්ණ ක්‍රියාවලියක් මේක ඇතුලේ සිද්ධ වෙනවා. අර අසන්ත මහත්මයා කිව්වා වගේ හරිම මේ අසිරිමත් තමයි ඉතින් මේකේ ක්‍රියාකාරීත්වය අපිට ඇතුළට රිංගලා බලන්න පුළුවන් නම් මාර වැඩ කොටසක් වෙනවා. අපි හිතාගන්නත් බැරි තරම් වැඩ කාර්යභාරයන් මහ ගොඩක් වෙනවා. විස්මිත ඇඹරුම් මොලක්. විස්මිත ඇඹරුම් මොලක්. ඒ කියන්නේ අඹරනවා, භෞතිකවත් අඹරනවා, ඊට පස්සේ රසායනිකවත් ජීර්ණය කරනවා. ඒ විතරක් නෙවෙයි ඒකෙන් අපිට අපි කාපු ආහාරයේ තියෙන ද්‍රව්‍ය වලින් ඕනි ටික උරා ගන්නවා, ඕන් නැති ටික බැහැර කරනු ලබනවා. ඒකට ඒ සඳහා තමයි මේක සැකසීලා තියෙන්නේ. ඊළඟට මේ බඩවැල් ආශ්‍රිතව විශාල වශයෙන් රුධිර වාහිනිය තියෙනවා. ඒකට හේතුව ඔය ඔක්කොම උරා ගැන්නේවා රුධිරයට තමයි උරාගන්නේ. රුධිරයට උරාගෙන අක්මාවට ගෙනහිල්ලා ඩිපොසිට් කරගන්න ඕනේ. ඒවා ඩිපොසිට් කරගෙන මෙතනින් ටික ටික මුදා හරිනවා රුධිරයට අවශ්‍ය පරිදි දේහය පුරා ගෙනියන්න. ඊළඟට විශේෂයෙන්ම තව දෙයක් කියන්න ඕනේ මෙන්න මෙහෙම. මේ මම ඒක මෙහෙම පෙන්නන්නම්. දැන් මේ අපි හිතමුකෝ මහාන්ත්‍රය කියලා. මේ මහාන්ත්‍රයේ අපි ඇතුළට ගිහිල්ලා බැලුවොත් මේ මහාන්ත්‍රයේ අස්සට ගිහිල්ලා බැලුවොත් මහාන්ත්‍රයේ ඇතුළෙම තියෙන්නේ මොනවද? ඒ කියන්නේ මේ ආහාර ගෑවෙන්නේ මොකේද කියලා. ඒ ආහාර ගෑවෙන්නේ මෙන්න මේ වගේ අපිච්ච දෙයක. මේ විදිහට. මෙන්න මෙහෙම තියෙන අපිච්ච දෙයක්. ඒක අපි කියනවා මේ ස්තම්භික අපිච්ච දෙය කියලා. මේ වගේ කොහොම අපිච්ච දෙයක් තියෙන්නේ කොහොම. මේ වගේ අපිච්ච දෙයක්. මේ වගේ සෛල තමයි තියෙන්නේ. එතකොට මේ සෛල හරහා තමයි මේ ඉතුරු ටිකට මේ හැම දෙයක්ම අවශෝෂණය කරගනු ලබන්නේ. මෙන්න මේ අපිච්ච දේ සමහර තැන්වල තියෙනවා මේ ශ්ලේෂ්මලය. ශ්ලේෂ්මලය නිපදවන්න පුළුවන් ග්‍රන්ථි. ඒතර මේ මහාන්ත්‍රයෙන් සෑහෙන ශ්ලේෂ්මලය නිපදවනවා. විශාල ප්‍රමාණයක් ශ්ලේෂ්මලය නිපදවනවා. එතකොට අර ආහාර ඝන වුණාට ප්‍රශ්නයක් නැහැ. ඒකේ අර ශ්ලේෂ්මලයේ හදලා තියෙන අර සෙවල ගතිය නිසා තල්ලු කරගෙන යන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මෙතන මේ ප්‍රශ්නිකුත් අහලා තියෙනවා මේ ක්‍රමාකුංචනය anu කුමක්ද කියලා. ඒ වචනේ හරි ලස්සන වචනයක් ක්‍රමාකුංචනය. ඒ ක්‍රමාකුංචනය කියන මේ සිදුවීම නැත්තම් ක්‍රියාවලිය මේ ශුද්ධාන්ත්‍රය තුලත් තියෙනවා මහාන්ත්‍රය තුලත් තියෙනවා. ඒ ක්‍රමාකුංචනය කියන ක්‍රියාවලිය මගින් තමයි මේ ආහාරය ඉස්සරහට තල්ලු කරගෙන යන්නේ. එහෙම නැතුව දැන් අපි අතින් මෙහෙම තල්ලු කරගන්න බෑනේ. ඒක ස්වාධීනව නැත්තම් ස්වයංක්‍රීයව සිද්ධ වෙන්නේ. අපි හිතලා දැන් ඔන්න දැන් මේක ශුද්ධාන්ත්‍රයේ හරිය ඇත්තේ කියලා එහෙම හිතලා තල්ලු කරන්න බෑනේ. ඒක ස්වයං සාධක ස්නායු පද්ධතිය කියන අපි කලින් කතා කරා. ඒකේ ඔබට මතක ඇති අපි කතා කළා ස්වයං සාධක ස්නායු පද්ධතිය තියෙනවානේ පැති දෙකක්. එකක් තමයි අනුවේගී අනිත් එක ප්‍රත්‍යානුවේගී. ඒ ප්‍රත්‍යානුවේගී ස්නායු පද්ධතියෙන් දෙන ආවේග වලින් තමයි මේ ආහාර තල්ලු කරන් යන්නේ. ඔබට මම අර ඉස්සෙල්ලා මෙතන අදපු රූපේ මතක නම් ඒකේ මම කිව්වනේ තියෙනවා කියලා පේශි ස්තර දෙකක් සිනිඳු පේශි තියෙන්නේ. ඒ පේශි ස්තරවල සංකෝචනය මේ විදිහට තියෙන සංකෝචනය නිසා දැන්
මෙතන සංකෝචනය වෙනකොට මේ ආහාර ටික ඉස්සරහට තල්ලු වෙනවා. එතකොට ඊට පස්සේ ඒ ඉස්සරහ ටික මෙහෙම ආපහු සංකෝචනය වෙනවා. එතකොට කොහොම ක්‍රමානුකූල ආකුංචනයක් වෙනවා. ඒ කියන්නේ ක්‍රමානුකූලව අර නිකන් අර මේ රැල්ල ගහන්නේ මුහුදේ ඒ වගේ මේක එක පැත්තකින් පටන් අරගෙන මෙහෙට මෙහෙම රැල්ලක් යනවා වගේ සංකෝචනය වීගෙන යනවා. ඒකෙන් තමයි ආහාර තල්ලු කරන් යන්නේ. දැන් ඔබට තේරෙනව නේද? දැන් අපි මෙහෙම කෙලින් අතට සිරස්ව ඉන්න ඇයනේ මේ අපි අර සිව්පාව වගේ මෙහෙම තිරස්ව ඉන්න ඇය නෙවෙයිනේ. දැන් එතකොට අපේ වෛද්‍යතුමාත් පැහැදිලි කරා දැන් මේ මහාන්ත්‍රය ගත්තාම මම මගේ ඇඟේ පෙන්නුවොත් එහෙම මේ වගේ මෙහෙම මෙන්න මේ හරියට වෙන්න තමයි මේ තියෙන උණ්ඩුක පුච්චේ තියෙන්නේ. එතකොට මෙහෙමනේ තියෙන්නේ මේ ආරෝහණ මහාන්ත්‍රය තියෙන්නේ මෙහෙම. එතකොට ඒක ඇත්තටම එතකොට අපේ ඇඟේ මේ අතට තියෙන්නේ කියන්නේ සිරස්ව තියෙන්නේ. එතකොට අර ආහාර ඇවිල්ලා වැටිලා එතකොට ආහාර මේ ගුරුත්වයට එරෙහිව ඔහොම උඩට යන්න ඕනේ මෙහෙම. උඩට ඔහොම ඇවිල්ලා ආපහු මෙහෙම හැරිලා මේ පැත්තට නම් යන්න ලේසියිනේ. මෙහෙම යන්න පුළුවන්. එතකොට දැන් මේක උඩට තල්ලු කරන් යනකොට මෙහෙම උඩට එතකොට ඒ උඩට තල්ලු කරන්න කොහොමද ඒ බලය එන්නේ? ආන්න එක තමයි මේ පේශි වැදගත් වෙන්නේ. ඒ පේශි වල ක්‍රියාකාරීත්වය මගින් තමයි මේක තල්ලු කරන් යන්නේ. එතකොට ඒ පේශි වල ක්‍රියාකාරීත්වයේ මොනවා හරි වෙනසක් ඇති වුණොත් මේක තල්ලු කරන රිද්මයත් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම අර මම කියවනේ මෙහෙම අපිච්ච දෙයක් තියෙනවා කියලා. ඔය අපිච්ච දෙයේ තනින් තන තියෙනවා ශ්ලේෂ්මලයේ නිපදවන ග්‍රන්ථි. එතකොට මේ ශ්ලේෂ්මල ග්‍රන්ථි වල ක්‍රියාකාරීත්වයත් අර මේක ස්නේහණය කරලා ඉස්සරහට තල්ලු කරගෙන යෑමට දායක වෙනවා. එතකොට දැන් ඔය මෙන්න මේ අපිච්ඡදය කියන කියන්නේ ආහාර මෙන්න මෙහෙම මේ කුහරය තුලින් මෙහෙම ආහාර යනවනම් ඒ ආහාර ගෑවිගෙන යන්නේ මෙන්න මේ අපිච්ඡදය කියන එක. ඒකට ඇතුලෙන් තමයි ඔය පේශි අනම්මන ඔක්කොම තියෙන්නේ. එතකොට මෙන්න මේ සෛල ස්තරය නිතරම බෙදෙනවා. බෙදි අලුතින් හැදෙනවා. එතකොට සමහර වෙලාවට මේ බෙදිලා හැදෙද්දි සමහර සෛල ගැලවිලා යනවා. මල ද්‍රව්‍ය අරගෙන ඉවරලා අපි ඇනලයිස් කරලා බැලුවොත් අපේ අපිච්ඡද සෛල වල කොටසුත් ඒකේ තියෙනවා. ඒක සාමාන්‍යයි. එතකොට මෙන්න මේ අපිච්ඡද සෛල වල මෙතන න්‍යෂ්ටියක් තියෙන අතර මේ අපිච්ඡදේ වේගයෙන් බෙදෙන නිසා මෙන්න මේකට යම්කිසි පිළිකාකාරක ද්‍රව්‍යයක් ආවොතින් හේම සමහර විට අර ඒ වේගයෙන් බෙදෙන සෛලවල DNA වල ව්‍යුහය සමහර විට වෙනස් වෙන්න පුළුවන්. ඔය ගොඩාක් එහෙම බෙදෙන තැන්වල තමයි මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ. මම හිතන්නේ එතනින් එහාට අපේ මහාචාර්යතුමා ඊටු ටික පැහැදිලි කරයි. දැන් මට ක්‍රමාකුංචනය කරගන්න ඕන හරි කියලා හිතුවට අපි හිතුවට අපට උනාට කරගන්න බෑ. යම් හේකින් දැන් මට මේ පැහැදිලි කිරීම අහගෙන ඉන්නකොට හිතුනේ බැරි වෙලාවත් ওই වැඩේ නැවතුනොත් එහෙම. අපි කිව්වා ශ්ලේෂ්මලයේ ශ්‍රාවය වෙන එක ශ්‍රාවය වෙන්නේ නැහැ. ඔය කියාපු එක එන්සයිමයක් හරි එන්නේ නැතුව නවතිනවා. එතකොට මේ මූල නවතින්න පුළුවන්. ක්‍රියාවලිය සමස්ත ක්‍රියාවලියම නවතින්න පුළුවන්. එහෙම වෙන්න බැරිද කියලාත් අපි කතා කරමු. ඊට කලින් මට අවසර පාලක මැදට යන්න පණිවිඩ කීපයක් සඳහන්. පන්තියක් නැති අමුතු ඉස්කෝලේ ITN ටෙලිවිෂන් ඉස්කෝලේ. පන්තියක් නැති පන්ති ભેදයක් නැති ඉස්කෝලයක් කියලා අපි කිව්වා. මේ ඉස්කෝලේ පන්ති නැහැ. ඕනම පන්තියකට විවෘතයි. ඕනම ප්‍රේක්ෂකයෙකුට ඕනම කෙනෙකුට මේ පාසලට එන්න පුළුවන්. ඒක තමයි ටෙලිවිෂන් ඉස්කෝලේ විශේෂත්වය. ජීවිතයට ඉතා වැදගත් පාඩමක්. පාඩම් පොතේ තියෙන පාඩමක්. මේක ප්‍රාථමික පන්තිවල පටන් ශිෂ්‍යත්ව විභාගයට, සාමාන්‍ය පෙළ විභාගයට, උසස් පෙළ විභාගයට පාඩම් පොතේ තියෙන පාඩමක්. ඒ වගේම ජීවිතයට ඉතා වැදගත් පාඩමක්. මහාචාර්යතුමා. ඔව්. ඇත්තටම වසන්ත මේ අපි දැන් මේ ආහාර ජීර්ණ පද්ධතියේ අසිරිමත් බව ගැන කතා කරා. මට මේ තිස්ස ජනනාත් මහත්මයාගේ ඉගැන්වීමට පොඩි එකතු කිරීමක් කරන්න අවශ්‍යයි. දැන් එතුමා කිව්වා මේ අපි ආහාර ඔක්කොම අවශෝෂණය කරලා ඒක යාකෘතික ප්‍රතිහාර ශිරාවේදී හරහා ලිව මේ අක්මාව හරහා යන්නේ කියලා. ඒ අක්මාවේදී තව එක වැදගත් දෙයක් වෙනවා මේ අපි ගන්න ආහාරවල පෝෂණයම විතරක් නෙමෙයි විසජර්වයක් තියෙනවා. ඉතින් මේ විස ඔක්කොම අක්මාවෙන් විස නිවාරණය කරනවා. විස හරිත කරන ලද රුධිරය තමයි අක්මාවෙන් එළියට යන්නේ. විස හරණය කරපු. ඉතින් ඒක නිසා තමයි මේ අක්මාව
ක්‍රියාකාරීත්වය අඩපණ වුණාම සමහර වෙලාවට අපේ මානසිකව අපිට කල්පනාව අඩු බව එන්නේ ඒ රුධිරයට ඒ විෂ වර්ග එකතු වෙනකොට. ඒක වැදගත් අසිරිමත් දෙයක්. අනික් එක තමයි එතුමා කිව්වා අර මේ කුඩා බඩවැලේ තියෙන නෙරීම් නිසා මේ පෘෂ්ටික ආතතිය වැඩි වෙනවා. දැන් කුඩා බඩවැලේ දිග මීටර් 6යි මහ බඩවැලේ දිග මීටර් 1.6යි. නමුත් මහ බඩවැලේ පෘෂ්ටික ආතතිය එච්චර වැඩිවීමක් නැහැ. දැන් මේ පිළිකා ඇති වෙන්නේ ඒ ඇතුළතම ස්තරයෙන් අර අපි කියන එකට එපිතීලියම් එක කියලා අපිච්ඡදය කියලා. ඒ අපිච්ඡදය තමයි මහ බඩවැලේ ඇතිවන පිළිකා බහුතරයක් ඇතිවන්නේ. අපිච්ඡදයෙන් තමයි පටන් ගන්නෙ. දැන් මේ අපේ ශරීරයේ තියෙන අසිරිමත් බව තමයි මේ කුඩා බඩවැලේ පිළිකා බහුතරයක් අපි දකින්න ලැබෙන්නේ නැහැ. දැන් පිළිකාව ඇති වෙන්නේ මේ අපිච්ඡදයෙන් නම් කුඩා බඩවැලෙත් තියෙන අපිච්ඡදයක් මහ බඩවැලෙත් තියෙනවා. ඉතින් මේ පෘෂ්ටික ආතතිය ගත්තොත් කුඩා බඩවැලේ පෘෂ්ටික ආතතිය අති විශාලයි. ඉතින් ඒ පෘෂ්ටික ආතතිය පිළිකා හැදෙන්න ගත්තා නම් පිළිකා ප්‍රමාණය සෑහෙන වැඩි වෙනවා අපේ. නමුත් කුමක් හෝ හේතුවක් නිසා මේ කුඩා බඩවැලේ පිළිකා බහුලව දකින්න ලැබෙන්නේ නැහැ අපිට. මහ බඩවැලේ තමයි ඒක දකින්න ලැබෙන්නේ. ඉතින් අපි ඒක ගැන ඉදිරියට කතා කරමු. අනික් වැදගත් දේ තමයි දැන් මෙතුමා කිව්වා මේ අපිච්ඡදේ තියෙන සෛලවල නෂ්ටිකේ ඇතිවන අපිච්ඡදේ බෙදෙනවා. මොකද ඒක බෙදිලා අලුත් සෛල වලින් මේ හැමතිස්සෙම අලුත් වෙමින් තියෙන ස්තරයක් තමයි මේ අපිච්ඡදය. ඒ බෙදෙන ප්‍රමාණය වැඩි වෙනකොට ඒ බෙදීමේ ක්‍රියාවලියේ වෙන්න පුළුවන් වැරදි තියෙනවා. ඒ බෙදෙන එක හරියට බෙදෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වැරදි නිසා තමයි පිළිකා හටගැනීමේ මූලාරම්භය. ඉතින් අපේ ශරීරයේ කොතරම් දියුණුද කියනවා නම් මේ වැරදි හදන්නත් වෙනම ඥාන තියෙනවා. ඉතින් දැන් අපි හිතමු මේ බෙදීමේ ක්‍රියාවලියේදී යම්කිසි වැරද්දක් වුණොත් වෙනම ඥාන සෙට් එකක් තියෙනවා මේ වැරදෙන තැන් බලලා රිපෙයාර් කරන්න. අපි කියන ඒවා මේ DNA රිපෙයාර් ජීන්ස් කියලා. ඉතින් මේ පිළිකාව ගැන තවදුරටත් ගැඹුරට කතා කරොත් මේ DNA රිපෙයාර් ජීන්ස් වල අසාමාන්‍යතා නිසා වැරදි නිසා තමයි පිළිකා හටගන්නේ. ඉතින් ඒක මම හිතන්නේ අපි වැඩිදුරට කතා කළ යුතු මේ මාතෘකාවක්. ඉතින් මේ ඊගාව රූපරාමුවට මම යොමු වෙන්න කැමතියි. මෙහිදී මේ රූපරාමුවේ පෙන්වුම් කරලා තියෙන පිළිකාවක් හටගන්න විදිය. පිළිකාවක් මම මුලින් කිව්වා එක පාටම පිළිකාවක් හැටියට ලකුවට අපිට රෝග ලක්ෂණ මතුවෙන අවස්ථාවක් නෙමෙයි. මේකේ මේ මුලින්ම පටන් ගන්න මේ කුඩා ගැටිත්තක් මේ අපිච්ඡද සෛලවල එන කුඩාම ගැටිත්තක් හැටියට තමයි සමහර වෙලාවට මේක මිලිමීටරයක් 2ක් 3ක් අවස්ථාවේදීත් දැන් මේ නවීන තාක්ෂණය තුලින් අපිට මේ මහ බඩවැල පරීක්ෂා කරන්න පුළුවන් මහ බඩවැලේ ඇතුළත ස්තරය. ඒ පරීක්ෂා කිරීමේදී මෙවැනි අවස්ථාවක පූර්ව පිළිකා අවස්ථාවේදී පිළිකා හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ අවස්ථාවේදී බැරිනොත් මේ ඊගාව අවස්ථා හැම එකකදීම අපිට පහසුවෙන් හඳුනා ගන්න පුළුවන්. ඉතින් රෝග ලක්ෂණ එන්න කලිනුත් සමහර වෙලාවට මේ පිළිකා හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක නිසා මම හිතන්නේ වැදගත්ම දේ තමයි ඔබ රෝග ලක්ෂණයක් යම්කිසි රෝග ලක්ෂණයක් ඇති වුණොත් වෛද්‍යවරයෙක් හමු වෙලා මේ පිළිබඳ දැනුවත් වෙන එක ඉතා වැදගත්. ඒ පිළිකා හඳුනා ගැනීම ගැන ඔබ සඳහන් කළා. මොනවද හඳුනා ගන්න ක්‍රම? විද්‍යාත්මක ක්‍රම වේද මොනවද? ඔව්. දැන් විද්‍යාත්මක ක්‍රම තමයි රෝගියා පරීක්ෂාවේදී වෛද්‍යවරයෙකුට නිගමනය කරන්න පුළුවන් දල වශයෙන් මේ පිළිකාවලට සැක සහිත රෝග ලක්ෂණ තියෙනවද කියලා. එහෙම රෝග ලක්ෂණ තියෙනවා නම් දැන් මම කලින් කිව්වා බඩවැලේ දකුණු පැත්තේ ඇතිවන පිළිකා වල රෝග ලක්ෂණ සමහර වෙලාවට බොහොම ප්‍රකටව ඇතිවන රෝග ලක්ෂණ නෙමෙයි. අපි ඒකට කියන වේග් සිම්ප්ටම්ස් සමහරලාට මහන්සි ගතිය, ඇඟේ ලේ අඩුකම. ඉතින් එවැනි අවස්ථාවක රෝගියෙක් අප වෙත આવොත් අපි කරන පරීක්ෂණයක් තමයි මල පහවල ඇහැට නොපෙනෙන ආකාරයට ලේ යනවාද කියලා කරන පරීක්ෂාවක් තියෙනවා. අපි ඒකට කියනවා මේ මල පහවල ෆීකල් ඔකල් බ්ලඩ් ටෙස්ට් එක කියලා. ඒකෙදි මල පහවල අපිට පෙනුන්නේ නැති වුණාට රුධිරය අන්වීක්ෂය විශේෂ රසායනික ද්‍රව්‍ය භාවිතා කරාම මල පහවල හිමොග්ලොබින් ප්‍රමාණය තියෙනවද කියලා ඩිටෙක්ට් කරන්න දැනගන්න පුළුවන්. එහෙම අපි ලේ යන්නේ නැහැ කියලා හිතුවට ලේ යනවා වෙන්න පුළුවන්. ලේ යනවා වෙන්න පුළුවන්. ඒක හැට පේන්නේ නැහැ. ඉතින් ඒක පරීක්ෂා කිරීමට විශේෂ පරීක්ෂණ තියෙනවා. එවැනි පරීක්ෂණයක් ඩිටෙක්ට් කරලා ඒක පොසිටිව් වුණොත් අපි එකක් කරන්නේ එක ළඟ තුනක් කරනවා. එහෙම එකක් හරි පොසිටිව් වුණොත් අපි ඒ රෝගියාව
භාජනය කරනවා මේ කොලොනොස්කොපි කියලා පරීක්ෂණයක් තියෙනවා මහ බඩවැලේ ඇතුළත බිත්තිය පරීක්ෂා කරන විශේෂ කැමරා පරීක්ෂණයක්. සෙන්ටිමීටර එකක විතර ඝනකමකින් යුක්ත කැමරාවක් අපි මහ බඩවැලට ගුද මාර්ගය හරහා ඇතුල් කරලා මුළු මහ බඩවැලම පරීක්ෂා කරන්න පුළුවන් මහ බඩවැලේ ඇතුළත බිත්තිය. එතකොට මේ රූපරාමුවෙන් පේනවා වගේ මේ ඇතුළත බිත්තිය හරහා අපි කැමරාව යවනකොට අපිට මේ ඕනෑම අවස්ථාවක තියෙන පිළිකාවක් සහ පූර්ව පිළිකා අවස්ථා හඳුනා ගන්නට පුළුවන්. ඉතින් පූර්ව පිළිකා අවස්ථාවකදී මේක අපි හඳුනාගත්තොත් ඒ කැමරාවෙන්ම අපිට පුළුවන් මේක කපා ඉවත් කරන්න. දැන් උදාහරණයක් හැටියට මේ පෙන්නලා තියෙන්නේ පූර්ව පිළිකා අවස්ථාවක්. මේක තව දුරටත් වර්ධනය. දැන් මේ தത്വයට මේක එන්න සමහර වෙලාවට රෝගියාගේ ශරීරය තුල අවුරුද්දක් දෙකක් මේක මේ විදිහට තියෙන්න පුළුවන්. පිළිකා තත්ත්වයක් ඇතිවන්න ප්‍රථම. ඉතින් මෙවැනි අවස්ථාවක මේක හඳුනාගත්තොත් අපිට ඒ කරන පරීක්ෂණය දැන් මෙතුමා කිව්වා අපිට දැනීමක් නැහැ මේ අපේ ක්‍රමාකුංචනය ගැන අපිට දැනීමක් නැහැ. ඒ වගේම තමයි මේ හරියේ මේ මහා බඩවැල සහ කුඩා බඩවැලට වේදනාව දැනෙන්නේ නැහැ. දැන් අපි අපේ හැම කවුරු හරි කෙනෙක්තුවොත් අපිට දැනෙනවා වේදනාව. නමුත් මේ මහා බඩවැලේ ඇතුළත බිත්තියට අපේ වේදනාව දැනීම සිදු වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේ කරන කැමරා පරීක්ෂණයෙන්ම අපිට පුළුවන් මේ පූර්ව පිළිකා අවස්ථාව කපා ඉවත් කරන්න. මෙන්න මේ වගේ තොණ්ඩුවක් අපි කියන මේකට ස්නේහා එකක් කියලා. මේක අපි ඇතුල් කරන කැමරාව හරහාම බඩවැල ඇතුළට ඇතුල් කළා. අර මේ තියෙන පූර්ව පිළිකා අවස්ථාව මේ කැමරා මේ තොණ්ඩුවක් අපි කියන්නේ ස්නේහා එකක්. ඒ තොණ්ඩුව දාලා මේක කපා ඉවත් කරන්න පුළුවන්. ඉතින් එවැනි ප්‍රතිකාර ක්‍රම තුලින් මේ පූර්ව පිළිකා අවස්ථා අපේ ශරීරයෙන් ඉවත් කරන්න පුළුවන්. ඉතින් එවැනි ප්‍රතිකාර ක්‍රම දැන් බහුලව ශ්‍රී ලංකාව තුළ ඕනෑම රජයේ රෝහලක කරන්න පුළුවන්. ඉතින් ඊටාම සාර්ථකව මේ මහ බඩවැලේ පූර්ව පිළිකා අවස්ථාවලට ප්‍රතිකාර කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපි ඉදිරියට කතා කරමු මේ පිළිකා වලටත් ප්‍රතිකාර කිරීමේ හැකියාව තියෙනවා. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. හොඳයි. ආහාර මාර්ගය හා සම්බන්ධ ආන්ත්‍රික කොටස් බඩවැල් ගැනයි කතා කරන්නේ. අපේ පාඩම් පොතේ කොටසක් තියෙනවා, විෂය නිර්දේශයේ කොටසක් තියෙනවා, විභාගෙට උත්තර ලියන්න සිද්ධ වෙනවා මේ විශේෂ ක්ෂේත්‍රයේ ආශ්‍රිතව. ඒ වගේම ජීවිතෙත් උත්තර දෙන්න වෙනවා සමහර සෞඛ්‍යමය ප්‍රශ්න වලට. ජීවිතේටත් ඉතා වැදගත් පාඩමක් කියලා මම කිව්වේ ඒකයි. තිස්සජන් නායක ගුරුතුමා. හොඳයි. දැන් අපි විශේෂයෙන්ම අපේ වෛද්‍යතුමා වැඩිපුර සාකච්ඡා කරා මහාන්ත්‍රය පිළිබඳව. මම දැන් කතා කරන්න යන්නේ මේ අපේ මේ මල පහ කිරීමේ මේක මේ විෂය නිර්දේශයේ නම් කරලා තියෙන්නේ මල පහ කිරීමේ ප්‍රතීකය කියලා. එතකොට මේ දැන් ඒක සිද්ධ වෙන ආකාරය ගැන අපි බලමු. දැන් මේ මම ඇඳලා තියෙන්නේ අර අවරෝහණ මහාන්ත්‍රය, මේ තියෙන සිග්මාකාර මහාන්ත්‍රය, මේ තියෙන ගුද මාර්ගය නැත්නම් රෙක්ටම් කියන කොටස. දැන් මල ද්‍රව්‍ය මෙහෙම ඇවිත් මෙතෙන්ට පිරෙනවා. ඒ පිරුණාම මෙන්න මෙතන තියෙනවා ස්නායු ප්‍රතිග්‍රාහක වගේක්. ඒවට කියන්නේ ප්‍රසාර ප්‍රතිග්‍රාහක කියලා. එතන මේ මල ද්‍රව්‍ය මෙහෙම පිරෙනකොට මේ රෙක්ටම් එක නැත්තම් ගුද මාර්ගයේ බිත්තිය ඇදෙනවා. ඒ ආතතියත් එක්ක මෙතන හට ගන්නවා ස්නායු ආවේගයක්. මේ ස්නායු ආවේගය මේ විදිහට ගමන් කරනවා මෙහෙම. ඇත්තටම මේක මේ ආවේගය ගමන් කරන්නේ අපේ සුසුම්නාවට. ඊට පස්සේ සුසුම්නාවේදී මේ ආවේගය මෙහෙම මාරු වෙලා තවත් ස්නායුවක් ඔස්සේ මෙන්න මෙහෙම එනවා. මේ විදිහට. දැන් මම මෙතන ඇඳලා තියෙන්නේ මේ තියෙන්නේ ගුදය නම් මේ ගුදයට උඩින් තියෙනවා මේ වගේ පේශිස්තර දෙකක්. මේවට කියන්නේ අපි ගුද වක්‍ර පිදහන පේශි කියලා. මේකේ මේතන ඇතුළත ගුද වක්‍ර පිදහන පේශියයි පිටත ගුද වක්‍ර පිදහන පේශියයි කියලා දෙකක් තියෙනවා. විශේෂයෙන්ම මේ ඇතුළත තියෙන ගුද වක්‍ර පිදහන පේශිය මේවා පිහිටන විදිහ මම ඔබට මෙහෙම පෙන්නන්නම්. මොකද මම මේ ඇඳලා තියෙන මේක මේ අතට කපලානේ. ඒ හින්දා සමහරට පැහැදිලි වෙන එකක් නැති වෙයි. නිසා මම මෙහෙම පෙන්නන්නම්. දැන් හිතන්නකෝ මේ තියෙන්නේ ගුද මාර්ගයේ මෙතන ගුදේ කියලා.
එතකොට ඔය වක්‍රපිධාන පේශි කියන ඒවා තියෙන්නේ මේක වටේට ඔන්නෝම රවුමට. මෙහෙම රවුමට තියෙන්නේ. ඒතර මේක මෙන්න මෙතන මම මේ ඇඳ මේ ඇතුළත ගුද වක්‍රපිධාන පේශිය නම් පිටිනුත් තියෙනවා තව පේශියක් ඔන්නෝම මේ විදිහට. ඒතර පේශි දෙකකින් මෙහෙම හිර කරලා තියෙන්නේ. මේකෙත් තියෙනවා හරි විශේෂම දෙයක්. ඒක ඊටාම වැදගත්. මේ ඇතුළත තියෙන ගුද වක්‍රපිධාන පේශිය හැදිලා තියෙන්නේ සිනිඳු පේශි වලින්. පිටින් තියෙන එක හැදිලා තියෙන්නේ කංකාල පේශි වලින්. එතකොට අපි ඉගෙන ගන්නවා සිනිඳු පේශි අපිට සිතාමතා ක්‍රියාත්මක කරන්න බෑ. ඒවයේ සංකෝචන හිල්වීම වෙන්න ඉබේ. හැබැයි කංකාල පේශි වල සංකෝචන ක්‍රියාවලිය අපිට හිතලා පාලනය කරන්න පුළුවන්. එතකොට මේ ශරීරය නිර්මාණය කරනකොට මේ ගුද මාර්ගයේ වටේ තියෙන පේශි වලින් පළවෙනි ලේයර් එක සිනිඳු පේශි වලින් දාලා ඊට පිටින් කංකාල පේශි වලින් දාපු එකෙත් ලොකු වටිනාකමක් තියෙනවා. ඒ තමයි අපිට මේක ටිකක් වෙලා හිර කරන්න පුළුවන්. මේ විදිහට. එතකොට සමහර විට මේ මල ද්‍රව්‍ය මෙතෙන්ට ආවහම ආපු ගමම්ම පිට වෙන එක වළක්වන්න මෙතනින් මේක පොඩ්ඩක් හිර කරන්න පුළුවන් ඉච්ඡානුගතව. ඒ මොනවයි වචනේ කියන්නේ. මේවට කියන්නේ ඇතුළත තියෙන සිනිඳු පේශි වලට කියන්නේ අනිච්ඡානුගත පේශි, මේවට කියන්නේ ඉච්ඡානුගත පේශි කියලා. එතකොට අර ඒ මල පහ කිරීමේ తত্ত্বය, ඒ කියන්නේ මෙතෙන්ට මල ද්‍රව්‍ය එකතු වෙනු වහාම මේක ටක් ගාලා අනිච්ඡානුගතව ඇරුණොතින් එහෙම අපිට මේ වගේ වැඩසටහන් කරන්නත් බැරුව යනවා. ඒ නිසා નિયમિત ස්ථානයකට ය아가න්නකම් මේ පේශියෙන්, ඒ කියන්නේ පිටින් තියෙන පේශියෙන් පුළුවන් මේක ටිකක් අල්ලලා තියාගන්න. හැබැයි ඉතින් මේ සමහර වෙලාවට එහෙම කිව්වට එහෙම බැරි යන අවස්ථාවක් තියෙනවා. මේ එතකොට මේක මේ ප්‍රතීකයක් කියලා කියන්නේ මෙන්න මේ හේතුව නිසා. මෙතන ඇදීම හේතු කොටගෙන ඇතිවන ස්නායු ආවේගය මේ සුසුම්නාවට ගිහින් සුසුම්නාවෙන් එනවා මේ පේශි වලට පණිවිඩයක්. ඒකෙන් කියනවා මේ පේශිය රිලැක්ස් කරලා මල ද්‍රව්‍ය ටික පිට වෙන්න අවස්ථාව දෙන්න කියලා. ඔබ දන්නවද අර පොඩි දරුවෝ ඉන්නේ ලදරුවෝ, ඒ ලදරුවන්ට මේ ප්‍රතීකය ඒ විදිහටම ක්‍රියාත්මක වෙනවා මේ මොළයේ අනුදැනුමකින් තොරව. ඒ කියන්නේ මොළය විසින් පාලනය කරන්නේ නැහැ. ඒක තාම දියුණු වෙලා නැහැ. ඒ නිසා කුඩා ලදරුවෝ මෙතෙන්ට මල ද්‍රව්‍ය ආපු විගසම ආය තනක් නොතනක් බලන්නේ නැහැ. සමහරවිට වෛද්‍යවරයා පරීක්ෂා කර කර ඉද්දි හරි වෙන්න පුළුවන්. මේ කරුණා පිට වුණා. ඒක මේ નિયમિત ස්ථානයේ නෙමෙයි. එයාට ඒකේ ප්‍රශ්නයක් නැහැ. අපි ටික වයසින් වැඩෙනකොට මේ හුරු වෙනවා નિયમિત වේලාවක નિયમિત ස්ථානයකදී මල පහ කරන්න. අසන්ත මහත්මයා ඔය નિયમિત වේලාවක નિયમિત ස්ථානයකදී මල පහ කිරීමත් එක්තරා සංස්කෘතිකමය පැත්තකටත් යනවා. මේ මොකද අපිව හැඩගැස්වනවා ඕක හරිය අමාරු පාඩමක් උගන්වන්න. ඒ කියන්නේ ළමෙකුට උගන්වන්න තියෙන පාඩම් වලින් අමාරුම පාඩමක් තමයි નિયમિત වේලාවත નિયમિત තැනකදී මල පහ කරන්න ට්‍රේනින් එක හරි අමාරුයි. මේ ඒක සෑහෙන try එකක් දෙනවා. ඔය මොන්ටිසෝරි වල එහෙම හරියට වැඩ වෙනවා. එහෙම ට්‍රේනින් උනේ නැති වුණාම. කරලා පෙන්වන්න පුළුවන් වැඩකුත් නෙමෙයිනේ. මේකනේ. ඒකට ඉතින් මේ මම කියන්න ගියේ දැන් අපි ටිකක් වයසින් වැඩෙනකොට මේකට මේ මොළය සම්බන්ධ වෙනවා. දැන් මෙතන ඉඳන් මල ද්‍රව්‍ය පිරුණන් පස්සේ මෙහෙම එන පණිවිඩය මෙතෙන්ට ආවන් පස්සේ මෙතනින් පණිවිඩයක් දෙනවා මොළයට. දීලා මොළයට දෙනවා මේක දැන් මෙහෙම පිරීලා තියෙන්නේ පිට කරන්න යන්නේ කියලා. එතකොට දැන් අපි කල්පනා කරනවා මේ මෙතන සමහරලාට බස් වෝල්ට් එකේ නැත්නම් බස් එකේ යන ගමන්. ඒක පිට කරන්න බෑනේ. එතකොට මොළයෙන් ටක් ගාලා නිෂේධක ආවේගයක් දෙනවා මේ පේශියට යවන්න. මේක දැන් මොනවා කරන්න එපාද, පිට කරන්න එපා, මේක මේ එළියට යන්න දෙන්න එපා, මේක નિયમિત අවස්ථාව නෙමෙයි කියලා. ඒ කියන්නේ මේ ප්‍රතීකය අපිට මේ සිතුවිලි වලින් පාලනය කරන්න පුළුවන් කමක් ලැබෙනවා ටිකක් ලොකු වෙනකොට. එතකොට අර එහෙම පාලනය කරපුවාන් පස්සේ ඒ මල පහ කිරීමේ අවශ්‍යතාවය පොඩ්ඩක් මග අරින්න පුළුවන්.
අර බස් එකේ ගිහිල්ලා බහිනකන් හරි. හැබැයි මේක එහෙම කීප වතාවක් පාලනය කරන්න අමාරු වෙන්න පුළුවන්. වතාවක් දෙකක් වගේ පාලනය කරන්න පුළුවන්. එතකොට හැබැයි අර ලදරුවන්ගේ මේ පැත්ත වැඩ කරන්නේ නැහැ තාම. ඒක හරියට වැඩ කරන්නේ නැති නිසා ඔවුන් මෙතන මල ද්‍රව්‍ය පිරුණාද පිරුණු ගමන්ම මල ද්‍රව්‍ය පිට කරන්න ගන්නවා. එතකොට මේ හැබැයි අපි නිතර මෙන්න මේ ප්‍රතීකය නිෂේධනය කළොත් ඒ කියන්නේ මල ද්‍රව්‍ය පිට කරන්න ඕනි අවශ්‍යතාවය මෙතනින් පෙන්නනවා අපි මේ තැන හොඳ නැහැ කියලා ඒක මේ නිෂේධනය කරනවා. කීප වතාවක් නිෂේධනය කිරීම නිසා මේ මල ද්‍රව්‍ය වලින් තව ජලය අවශෝෂණය වෙලා මල ද්‍රව්‍ය සමහරලාට ගොඩාක් ඝන වෙලා නිකන් කොන්ක්‍රීට් වුණා වගේ වෙන්න පුළුවන්. ඒතකොට ඊට පස්සේ පිට කරගන්න බැරුව දඟලන්න වෙනවා. එතකොට මලබද්ධ තත්ත්වයේ වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. ඔබතුමා මොලය පාවිච්චි කරලා සිතුවිලි පාවිච්චි කරලා ඕක පාලනය කරන් ඉන්න හැටි ගැන කිව්වනේ. හැබැයි ඉතින් පාචනය හැදුනොත් බඩේ අමාරුවක් අජීර්ණයක් හැදුනොත් එහෙනම් මක්කොල්ලවත් පාලනය කරගන්න බෑ. එතකොට අර තල්ලු කරන වේවැක වැඩි වෙනවා. අර පොඩි දරුවන්ගේ තත්ත්වයට පත් වෙන වැඩි හිටියොත් ඉන්න පුළුවන්. ඊළඟට සත්‍ය මහත්තයා මම මේ කියන්න ගියේ මේ දැන් සත්තුන්ගේ මේ මම කියන්නේ අපේ ගෙවල් වල ඇති කරන සත්තුන්ටත් සමහරවිට අපි ඔක පුරුදු කරනවා. මම කියන්නේ එහෙම නෙමෙයි. කිසිම පුරුදු කිරීමකින් තොරව ස්වභාවිකව කිසි ස්ට්‍රෙස් එකක් නැතුව කැලේ ඉන්න සත්තු ගත්තොත්. අපි හිතමු ගහක පහළ අත්තේ ඉන්නවා වඳුරෙක්. උඩ අත්තකට ඉන්නවා වඳුරෙක්. එතකොට ඌ මේව පාලනය කරන්න ඌ ඒව ගැන කිසිම ස්ට්‍රෙස් එකක් නැහැ. මෙතෙන්ට මල ද්‍රව්‍ය ආවද ප්‍රතික්‍රියා සිද්ධ වුණා මල ද්‍රව්‍ය පිට වුණා. ඌ බලන්නේ නැහැ පහළ ඉන්න එකාගේ ඔලුවට වැටෙයිද මේක ඒක මහා කැත වැඩක්ද එහෙම බලන්නේ නැහැ. හැබැයි පහළ ඉන්න එකාගේ ඔලුවට වැටුණාමත් මේ ඌට ගානකුත් නැහැ. ඌ මෙහෙම වෙලා මොකද්ද යකෝ බලු වැඩ කරන්න කියලා එහෙම අහන්නෙත් නැහැ. එහෙම අහන්නෙත් නැහැ. ඌත් ඔක පියදාගෙන නිකන් ඉන්නවා. දැන් මිනිසා වෙනකොට අපි මේ සංස්කෘතික රාමුවක් ඇතුළට එනවානේ. එතකොට අපේ මේ ජීව විද්‍යාත්මක ක්‍රියාවලි අපි පාලනය කරනවා. ඒකත් සමහර වෙලාවට අපිට ස්ට්‍රෙස් එකක් වෙනවා සමහර අවස්ථාවලදී. ඒ වගේම අපි ටෙලිවිෂන් ඉස්කෝලේ කතා කළාට පක්ෂීන් එහෙම කපුටෝ එහෙම පියාඹනකොට බර හැලු කරගන්නත් එක්ක යන ගමන්ම පියාඹන ගමන්ම අතහැරලා දාන හැටිත් කතා කරලා දානවා. ඉතින් ඒ නිසා මෙතන මේක නිතර යටපත් කිරීම පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් එතකොට කියනවා අර සිලබස් එකෙත් කියලා තියෙනවා નિયમિત වේලාවකදී තමන්ගේ චර්යාව හැඩගස්ව ගන්න කියලා මේ ගෙදර ඉන්න වෙලාවේදී මල ද්‍රව්‍ය බැහැර කරන්න. සමහරට හදිස්සියට ලෑස්ති වෙලා දුවගෙන යනවා මගදී තමයි අවශ්‍යතාවය එන්නේ. එතකොට කීප වතාවක් මේක ප්‍රතික්ෂේප කරන්න වෙනවා. ඒක ප්‍රතික්ෂේප කිරීම නිසා සමහර රෝගී තත්ත්වවලට හේතු වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේක චර්යාවත් මල පහ කිරීමේ චර්යාවත් ඉතා වැදගත් වෙනවා. ජනනායක මහත්තයා දරුවෝ එහෙම ඔබ සඳහන් කළා පුහුණු කිරීම ගැන. සමහර දරුවෝ කුඩා කාලේ ඉඳලා පුහුණු කරලා තියෙනවා. පාසල් යන්න කලින් උදෑසන වැසිකිලි ගිහිල්ලා ඒ අවශ්‍ය ශරීර කෘත්‍යයන් කරලා තමයි යන්න ඕන කියලා. සමහර දරුවන්ට එහෙම පුහුණු කරලා නැත්තම් එයා ඉස්කෝලේදී තමයි ඒ වැඩේ කරන්න බෑ. ඉතින් අපහසුතාවයන්ටපත් වෙනවා. කුඩා කාලේ ඉඳලා මේ සෞඛ්‍යමය පුරුදු මේ කාර්ය හරියට කරන හැටි දරුවන්ට පුහුණුවක් දෙන එක වටිනවා. මම හිතන්නේ කාර්ය බහුලත්වයේ මේ සංකීර්ණ සමාජයේ තරකාරීත්වයත් එක්ක මේ පුරුදු දරුවන්ට පුහුණු කරන එක සමහරට අතහැරෙන අවස්ථා තියෙනවා වෙන්න පුළුවන්. පාසල් වලින් වාර්තා වෙනවා හරියට ඇඳුම් වල. දරුවා තමයි අපහසුතාවයටපත් වෙන්නේ. ඇඳුම් වල පන්ති කාමරේ සිද්ධ කරගෙන ඉතින් හැමෝම දැනගන්න අවස්ථා තියෙනවා. ඔබ හොඳ තැනකට සාකච්ඡාව අරගෙන මලබද්දේ. ඔව්. මලබද්දේ කියන්නේ ඒක බරපතල සෞඛ්‍යමය තත්ත්වයක් හැටියට රටේ වාර්තා වෙනවා. මහාචාර්යතුමාලාගත් උදාහරණ ඇති. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ඔව් ඇත්තටම වැදගත් ස්ථානයකට අපි ආවේ දැන් ඔය ක්‍රමාකුංචන ක්‍රියාවලිය එළියේ වෙන අසමතුලිතතා නිසා තමයි ඔය මලබද්ධයට ප්‍රධාන හේතුවක් වෙන්නේ. දැන් මෙතුමා පැහැදිලිව ඉතා හොඳට පැහැදිලි කරලා කිව්වා මේ ප්‍රතික්‍රිය පිළිබඳව. ඉතින් මේ ප්‍රතික්‍රියට එන ආවේගය තමයි ස්ටිමියුලන්ට් එක තමයි මේ රෙක්ටම් එකේ නැත්තම් උද මාර්ගයේ ඇති වෙන තෙරපුම ඇදීම. ඉතින් එතකොට අපේ ආහාර අපි ගන්න ආහාරවල සංකෘතිය මේකට ඉතා වැදගත්. දැන් අපි කියනවා මේ කොළ ಜಾති කන්න පුරුදු වෙන්න ඕනේ.
කෙඳි තියෙන ආහාර ගන්න ඕනේ. ඉතින් එවැනි ආහාර ගත්තාම මේ කෙඳි කියන්නේ සෙලියුලෝස් බහුල ආහාර. අපේ ශරීරයේ සෙලියුලෝස් ජීර්ණය වෙන්නේ නැහැ. සෙලියුලෝස් අපි මේ කිව්වා වගේ ඔක්කොම අනික් සංඝටක ජීර්ණය වෙලා අවශෝෂණය වුණාට පස්සේ මේ මල පහවල සංඝටක සෙලියුලෝස් එකතු වෙනවා. එතකොට මේ බුද මාර්ගයේ පල්ලෙහාට එනකොට සිග්මොයිඩ් මහාන්තරයෙන් පල්ලෙහාට එනකොට මල පහවල සංයුතියේ සෑහෙන කොටසක් තිබුණොත් මේ සෙලියුලෝස් සහිත කෙඳි සහිත කොටස් අවශේෂ කොටස් ඒවා කෙඳිත් සමග වතුර රඳා ගන්නවා. එතකොට මේ මල පහවල ස්වභාවය ටිකක් ප්‍රමාණයෙන් වැඩි. දැන් උදාහරණයකට අපි හිතමු අපි බත් ග්‍රෑම් 100ක් මම උදාහරණයක් ගන්නෙ. කාලා ඒකෙන් හැදෙන මල ප්‍රමාණය බත් ග්‍රෑම් 100ක් එක්ක කෙඳි සහිත ආහාර ගත්තොත් ඒකෙන් හැදෙන මල පහ ප්‍රමාණය ගත්තොත් අර කෙඳි සහිත ආහාර එක ගන්න හැදෙන මල ප්‍රමාණය වැඩි. එතකොට අර විස්තරණය බුද මාර්ගයේ ඇති වෙන විස්තරණය වැඩි. ඒ කියන්නේ අපේ හැදෙන මල පහ වල ප්‍රමාණය වැඩි. එතකොට මේ ප්‍රතීකය ක්‍රියාත්මක කරන්න පහසු වෙනවා. ඉතින් මේ අපි ගන්න ආහාර වල සංයුතිය ඉතා වැදගත්. ඒ සංයුතියේ නිසා සංයුතිය හොඳට කෙඳි සහිත ආහාර වැඩිපුර ගත්තොත් මේ මලබද්ධය ඉතා පහසුවෙන් අඩු කරගන්න පුළුවන්. එපමණක් නෙමෙයි මේ කෙඳි සහිත ආහාර වල තව වැදගත් ප්‍රයෝජන තියෙනවා. එතනින් අපේ මේ මහ බඩවැලේ තියෙන පිළිකා ස්වභාවය අඩු කරගන්නට පුළුවන්. එතකොට දැන් මෙතුමා කිව්වා වගේ මේ මලබද්ධය අපි කිව්වා දැන් අපිට මොලෙන් පාලනය කරන්න පුළුවන්. අපි සමහර වෙලාවට දැන් අපි ඔබ කවුරුත් දන්නවා සමහර අය උදේට වතුර වීදුරුවක් බොන්න ඕනේ මේ මල පහ කරන්න. එහෙම නැත්නම් උදේ තේක බිව්වහම ඒ පුරුද්දට අපි පුරුදු වෙනවා නිතරම. ඉතින් ඒක එවැනි පුරුද්දක් තිබ්බොත් මේ මොලේට අපි කියනවා දැන් මම වතුර එක බිව්වා. දැන් මගේ ඊගාව ක්‍රියාවලිය තමයි මල පහ කරන්න. ඕක කාලයක් තිස්සේ කරනකොට අපි අනිච්චානුගවම ඒක ක්‍රියාවලියට පෙළඹෙනවා. ඉතින් එවැනි පුරුදු ඇති කර ගැනීම ඉතා වැදගත් යහපත් සෞඛ්‍ය පුරුදු. එහෙම නොකරගත්තොත් මේ මල බද්ධය නිසා වෙනම රෝගී තත්ත්ව රාශියකට මුහුණ දෙන්න වෙනවා. අනික් එක තමයි තව මල බද්ධය ඇති වෙන තව හේතුවක් තමයි මේ අපේ ශරීරයේ තියෙන හෝමෝන වල ක්‍රියාකාරීත්වයත් වැදගත්. දැන් උදාහරණයක් හැටියට තයිරොක්සින් කියන හෝමෝනය තයිරොයිඩ් ග්‍රන්ථියෙන් නිපද වෙන හෝමෝනයක්. ඒක අඩු වුණොත් ඇඟේ ඒක මේ මලබද්ධයට ප්‍රධාන හේතුවක්. ඉතින් රෝගීන් ඇවිල්ලා අපිට කිව්වොත් මේ මලබද්ධය මට තියෙනවා මට මල පහ කිරීම නිසියාකාරව සිදු වෙන්නේ නැහැ කියලා ඒකට හේතු හොයන්න පෙළඹෙනවා අපි. ඒ හේතු වලට බහුලවම දකින්න ලැබෙන හේතුව තමයි දැන් අපි මේ අපේ කාර්ය බහුල ජීවන රටාවත් එක්ක අපි පුරුදු වෙලා තියෙනවා මේ ෆාස්ට් ෆුඩ්ස් ගන්න. ඒ කියන්නේ මේ කෙටි ආහාර කියලා අපි කියන්නේ. ඉතින් ඒවෙන් ඇති වෙන අහිතකර සෞඛ්‍ය තත්ත්වයන් නම් කියා නිම කරන්න බෑ. ඉතින් එවැනි වැරදි ආහාර පුරුදු නිසා මේ මලබද්ධය ඇති වෙනවා. එහෙම නැත්නම් හෝමෝන ශරීරයේ තයිරොක්සින් වගේ හෝමෝන වල අසමතුලිතතාව නිසා අඩු වීම නිසා මලබද්ධය ඇති වෙනවා. ඊට අමතරව සමහර වෙලාවට මේ මහ බඩවැල තුල ඇතිවන නෙරීම් ගැටිති පිළිකා තත්ත්වයන් නිසා මලබද්ධය ඇති වෙනවා. ඉතින් ඔය වගේ හේතු කාරණා රාශියක් තියෙනවා මලබද්ධය ඇති වෙන්න. මලබද්ධය නැති වෙන රෝග මොනවාද කියලා ගත්තොත් ප්‍රධාන බහුලවම අනික් එක තමයි අනික් වැදගත් දේ තමයි දැන් මෙතුමා කිව්වා වගේ අපි අර මල පහ කිරීමේ පුරුද්දට ඇබ්බැහි වෙලා අපි මල පහ කරන්න යම්කිසි කාලයකට හැඩ ගැහුනොත් යම්කිසි නියමිත වේලාවකට හැඩ ගැහුනොත් අපි ඒක ඒ වෙලාවේ කරලා ඒ ක්‍රියාවලිය අහවර කරනවා. නමුත් අපේ දැන් මේ තරුණ පරම්පරාව පුරුදු වෙලා තියෙනවා සමහර වෙලාවට මල පහ කරනකොට වෙන වෙන වැඩ කරනවා. සමහර අය මේ මල පහ කරන අවස්ථාවේ ටෙලිෆෝනේ වැඩ කර ඉන්නවා. සමහර වෙලාවට විනාඩි 2-3න් කරන්න නිම කරන්න ඕනේ කාර්යයට පැය භාගයක් පැයක් ගත කරන වෙලාවලුත් තියෙනවා. සමහර අය වාඩි වෙලා ඉන්නවා පොත් කියවනවා පත්තර කියවනවා. ඉතින් ඒවා කළ යුතු වැඩ නෙවෙයි. ඒවෙන් ඇති වෙන අහිතකර පුරුදු තමයි අහිතකර සෞඛ්‍ය තත්ත්වයන් තමයි බහුලවම අපි දකින්න ලැබෙන මේ අරිසස් රෝගී තත්ත්වය. මම මේ රූපරාමුවට යොමු වුණොත් මෙතුමාගේ අර මේ පේශි ඉච්ඡානුග සහ අනිච්ඡානුග පේශි වල තත්ත්වයක් මෙහිදී මේ රූපරාමුවේ පැහැදිලිව පෙන්වුම් කරලා තියෙනවා. මේ තියෙන්නේ මේ අපි කියනවා ස්මූත් මසල්ස් කියලා අනිච්ඡානුග පේශි. මේ තියෙන්නේ අපි කියනවා මේවට ස්කෙලිටල් මසල්ස් කියලා ඉච්ඡානුග පේශි. මේ
පේශි ස්තර තමයි මෙතුමා පැහැදිලි කරේ මේ අපේ මලපහ කිරීම පාලනය කරන පේශි. ඉතින් අපේ ගුද මාර්ගයේ පහළ කොටසට වන්නට මේ පහළම කොටසට සෙන්ටිමීටර් 3ක් 4ක් ඉහළින් අපි හැමෝගෙම පිහිටලා තියෙනවා විශේෂ ලේනහර කොටසක්. මේ නිල් පාටින් දක්වලා තියෙන ලේනහර මේවා අපි කියනවා anal cushions කියලා. ඉතින් මේවා තියෙන්නේ ශිරා තමයි මේ දක්වලා තියෙන්නේ. මේවෙන් කරන්නේ මේ කලහ මාර්ගයේ පල්ලෙහා එකතු වන ලේ ඉහළට ගෙනියන එක. ඉතින් මේ ඉහළට ගෙනියන ලේ ගෙනියන්න සාමාන්‍ය විදිහට සිදු වෙන්නේ නැති වෙන්න පුළුවන්. උදාහරණයක් ඇටියට මේ ගුද මාර්ගයේ ඊටමත් ගුද මේ මලපහ වලින් පිරුණොත් මලපහ වලින් පිරීලා මේ ඇතුළත ප්‍රෙෂර් එක එහෙම නැත්නම් පීඩනය වැඩි වුණොත් මේ ස්ථානයේ මේම ශිරා වලින් උඩට ලේ ගෙන යන එක අවහිර වන්නට පුළුවන්. එතකොට මොකද වෙන්නේ? මේ ශිරා එළියට නිරන්න ගන්නවා. එහෙම එළියට නිරලා ඒ ශිරා වල ලේනහර ලොකු වෙලා එක අවස්ථාවකදී මේ ලේනහර පුපුරන්න පුළුවන්. ඉතින් අර අධික ඝන තත්ත්වයේ තිබෙන මලපහ අපි කොහොම දැන් අපි මේක මෙතුමා කිව්වා දැන් අපි මේ මලපහ කිරීම කල් දානවා. මට දැන් මේක කරන්න බෑ. මම තව ටිකක් කල් දානවා. ඔහොම කල් දදා ඉඳලා මේ මලපහ වල තියෙන ජලය තවදුරටත් අවශෝෂණය වෙලා අර ඉතා ඝන තත්ත්වයට මලපහපත් වුනහම අපි ඔන්න මලපහ කරන්න සමහරවිට අවශ්‍යතාවය දැනෙන්නේ නැති වෙනවා. නැති වුණත් ඔන්න ගිහිල්ලා පුළුවන් තරම් අපි පීඩනය යොදලා මලපහ ඉවත් කරන්න හදනකොට මේ ශිරා පුපුරන්න පුළුවන්. ශිරා පුපුරපු ගමන් අන්න මලපහත් එක්ක ලේ යන්න පටන් ගන්නවා. එතකොට තමයි අපි කියන්නේ මේ අරිසස් රෝගය ඇති වෙනවා කියලා. දැන් මම කලින් ඔබට කිව්වා අර මලපහ සමග ලේ පිටවීම පිළිකාවෙත් රෝග ලක්ෂණයක්. මේ අරිසස් වලත් බහුලව දකින්න ලැබෙන රෝග ලක්ෂණයක්. ඉතින් කුමක් නිසාද මේ ලේ යන්නේ? අරිසස් හින්දාද පිළිකාවක් හින්දාද? අපි ඒක හොයාගත යුතුයි. අතිශයින් වැදගත්. මොකද දෙකටම ප්‍රතිකාර කරන්න පුළුවන්. අරිසස් රෝගය අපේ ආහාර පුරුදු හදා වඩා ගැනීමෙන් නිසියාකාරව ආහාර ගැනීමෙන් සුව කරගත යුතු බොහොම පහසුවෙන් සුව කරගත යුතු රෝගයක්. පිළිකා තත්ත්වය ඔබ මගහැරියොත් සමහර විට ජීවිතයෙන් උනත් වන්දි ගෙවන්න පුළුවන් වෙන රෝගයක්. ඉතින් ඒක නිසා ඉතා වැදගත් මේ ආකාරයට රෝග ලක්ෂණ තියෙනවා නම් ඔබ වෛද්‍යවරයෙකු හමු වෙන එක. විශේෂ රජතුමා මේ පරම්පරාවෙන් ආරයට එන්න පුළුවන්ද මේවා? ඔව්. පරම්පරාවෙන් ආහාරයට එන්න පුළුවන් අරිසස් රෝගය. අරිසස් සමහර පුද්ගලයන්ගේ මේ ශිරා වටේ තියෙන අපි කියනවා සම්බන්ධක පටක පොඩි දුර්වලතාවයක් ඇති වෙනවා. ඒක පවුලේ ආරයට යන්න පුළුවන්. ඉතින් එවැනි පුද්ගලයන්ගේ තාත්තට තිබ්බොත් දරුවන්ට අරිසස් රෝගය ඇතිවන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි පිළිකාත් මා කලින් කිව්වා ආරයට යන්න පුළුවන්. පිළිකා වලත් 105ක් විතර මහා වැඩ වෙලා ඇති වෙන පිළිකා පවුලේ සමාජිකයෙකුට තිබ්බොත් විශේෂයෙන් එවැනි පිළිකා මේ තරුණ වයසේදී ඇතිවන්නේ. තරුණ වයස කියලා මම හඳුන්වන්නේ අවුරුදු 40දී අවුරුදු 30දී 40දී වගේ පිළිකා තත්ත්වයන් ඇති වෙනවා සමහර රෝගීන්ට. එවැනි අවස්ථාවලදී අපි එම රෝගීන්ගේ පවුලේ සමාජිකයන්ගෙන් අහලා බැලුවොත් සමහරවිට පවුලේ සමාජිකයන්ටත් පිළිකා තත්ත්වයන් ඇති වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මා කලින් කිව්වා මේ පිළිකා එවැනි රෝගීන්ගේ පිළිකා ඇතිවෙන්න මේ ජානමය වශයෙන් සිද්ධ වෙන අසමතුලිතතා ජානවල තියෙන වැරදි නිසා තමයි ඔවුන්ගේ පිළිකා ඇතිවන්නේ. ඉතින් ඔබේ පවුලේ යම් කිසි සමාජිකයෙකුට විශේෂයෙන් තරුණ වයසේදී අවුරුදු 30-40 කාලෙදී පිළිකාවක් වැළඳිලා තියෙනවා නම් ඔබටත් එම ජානය තියෙන්නට පුළුවන්. ඉතින් එම නිසා ඔබ වඩා සැලකිලිමත් විය යුතුයි ඔබේ සෞඛ්‍ය පිළිබඳව. ඔබ එවැනි තත්ත්වයක් තියෙනවා අනිවාර්යෙන් වෛද්‍යවරයෙකු ලවා පරීක්ෂා කරගන්න ඕනේ. මම කලින් කිව්වා වගේ මේ කොලොනොස්කෝපි පරීක්ෂණයක් එහෙම නැත්නම් අවශ්‍ය පරීක්ෂණයක් කරලා ඔබට පූර්ව පිළිකා තත්ත්වයක් තියෙනවද කියලා හඳුනා ගන්නට පුළුවන්. ඉතින් මේ පිළිකාව දැන් මට මගේ පිළිකාමය ජානයක් තිබ්බා කියලා මට එකපාරටම පිළිකාවක් නෙමෙයි ඇති වෙන්නේ. මට මුලින්ම ඇති වෙන්නේ අර පූර්ව පිළිකා තත්ත්වයක්. ඉතින් ඔබ දන්නවා නම් ඔබේ පවුලේ සමාජිකයෙකුට තරුණ වයසේදී පිළිකාවක් මහ බඩවැලේ ඇති වෙලා තියෙනවා නම් ඔබට
පහසුවෙන්ම පුළුවන් වෛද්‍යවරයෙක් හම්බෙලා මේ පිළිබඳ පැහැදිලි කරොත් ඒ වෛද්‍යවරයා ඒ පරීක්ෂාවක් ලක් කරලා ඔබගේ පිළිකාව ඇතිවන්න කලින් අවස්ථාවේ පූර්ව පිළිකා අවස්ථාවේදී මේක හඳුනා ගන්නට පුළුවන්. ඉතින් එතකොට මේක පිළිකාවක් දක්වා වර්ධනය වෙන්න අපි තියන්නේ නැහැ. ඒක එවලෙම ඒක ඉවත් කරනවා. එතනින් පස්සේ ඔබ නැවත නැවත ක්‍රමානුකූලව පරීක්ෂාවට භාජනය කරන්න ඕනේ. සමහරලාට අවුරුදු 3කින් අවුරුදු 5කින් ඒ ආකාරයට පරීක්ෂාවට ලක් කරලා ඔබට මේ පිළිකාවක් නොවැළඳෙවි ඉනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම ඔය ඖෂධ වර්ග රෝග වෙනුවෙන් පාවිච්චි කරන ඖෂධ වර්ග බලපාන්න බැයිද මලබද්ධය හෝ එවැනි රෝග තත්ත්වයන්ට? ඔව් අනිවාර්යෙන් බලපානවා. ඒ ඖෂධවල ක්‍රියාකාරීත්වය ගත්තොත් සමහර අපි දන්නවා දැන් මේ ડિප්‍රෙෂන් කියන රෝග ලක්ෂණ දෙන ඖෂධ. එතකොට අපේ ස්නායු වල ක්‍රියාකාරීත්වයට බලපාන්න පුළුවන් ඒ ඖෂධ. දැන් මේ මහබඩවැලේ බිත්තියේ පිහිටලා තියෙනවා ස්නායු. ඒවා මේ අපිට දැනෙන්නේ නැහැ. මහබඩවැලේ ක්‍රමාකුංචනයට බලපාන ස්නායු පිහිටලා තියෙනවා. ඉතින් මේ අපි ගන්න සමහර ඖෂධවල ඒ ස්නායු වලට බලපෑම් ඇති වෙන්නට පුළුවන්. එතකොට ඒ ස්නායු වල සාමාන්‍ය ක්‍රියාකාරීත්වය අවහිර වීම නිසා අර මෙතුමා පැහැදිලි කරපු ඒ ක්‍රමාකුංචනය සිදු වෙන්න පුළුවන්. ක්‍රමාකුංචනයේදී එක මාංශ පේශි ටිකක් සංකෝචනය වෙනකොට ඊට ඉදිරියෙන් තියෙන මාංශ පේශි ටික විස්තරණය වෙන්න ඕනේ. එතකොට තමයි මේ ක්‍රමාකුංචන ක්‍රියාවලිය හරියට වෙන්නේ. ඉතින් ඒ ක්‍රියාවලියට බාධා ඇති වෙන්නට පුළුවන්. ඉතින් එවැනි අවස්ථාවලදීත් මලබද්ධය ඇති වෙනවා. ඔබ නිවැරදි. ලයිෆ් බෝයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බෝයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. එක ලෙඩකට බොන බේත තව ලෙඩකට බලපාන්න පුළුවන්. සමහර බටහිර ඖෂධ ආදිය පාවිච්චි කරපුවාම සමහරු කියනවා තැඹිලි බොණ්ඩ අර බොණ්ඩ ඇඟ සීතල වෙනවා නිවනේව බොණ්ඩ කියලා හරි මේ කියනවා. අපේ දේශීය වෛද්‍ය ක්‍රමයන්හි තියෙනවා වෙනස් ක්‍රමවේදයක් පාවිච්චි කරනවා. මේ ශරීරයේ පද්ධතියටම තමයි ප්‍රතිකාර කරන්නේ. ඉතින් අනික් ලෙඩ ගැන විමසන්නේ නැතුව ප්‍රතිකාර කළොත් එහෙම වැනි තත්ත්වයකට ඇති වෙන්න පුළුවන්. ඔව් ඒක ඇත්තටම ඔබ ඉතා වැදගත් ස්ථානයකට මේ සාකච්ඡාව ගෙනාවේ. දැන් අපි ලෙඩෙක් පරීක්ෂා කරනකොට ලෙඩාට තියෙන රෝග ලක්ෂණය මල පහ සමග රුධිරය පිටවීම වෙන්නට පුළුවන්. නමුත් අපි ලෙඩාට නෙමෙයි ප්‍රතිකාර කරන්නේ. එතකොට මම දැන් අපි වෛද්‍ය සිසුන්ට හැමතිස්සෙම උගන්වනකොට කියන දෙයක් තමයි ඔබ ප්‍රතිකාර කරන්නේ මේ ලෙඩාට. නැතුව ලෙඩාගේ අරිසස් වලට නෙමෙයි. ඒතකොට ලෙඩාට රෝගියාට ඊට අමතරව තව රෝග තත්ත්වයන් තියෙන්න පුළුවන්. ඉතින් ඔබ හැමතිස්සෙම අපි කියන දෙයක් තමයි රෝගියෙකුට ප්‍රතිකාර කරනකොට ඔබගේ ඇහැ දියුණු කරගන්න ඕනේ මේ ලෙඩා දිහා බලලා ලෙඩාට තියෙන ප්‍රශ්න අඳුනා ගන්න. ඒක සමහර විට සෞඛ්‍යමය ප්‍රශ්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලෙඩාගේ සමාජීය ප්‍රශ්නත් අපිට ලෙඩාගේ ඇඳ ගාවට අපිට ඇවිදගෙන යනකොට ලෙඩා දිහා බලනකොට ලෙඩාගේ ඇඳ වටේ තියෙන මේසෙත් තියලා තියෙන දේවල් දිහා බලන්න ඕනේ. එතකොට ඒවෙන් අපිට හුඟක් දේවල් දැනගන්න පුළුවන්. මේ ලෙඩා කොයි විදිහේ පරිසරයකින් දෙන්නේ. ඒ සියල්ල මං හිතන්නේ ඊටාම වැදගත් රෝගියෙකුට ප්‍රතිකාර කරනකොට. ඉතින් බටහිර වෛද්‍ය විද්‍යාවෙත් ඊටා ප්‍රධාන අංශයක් තමයි මේ ඒ සම්බන්ධව ප්‍රතිකාර කරන වෛද්‍ය සිසුන්ට උගන්වනවා අපි. ඉතින් ඔවුන් මොකද ලෙඩෙක් ඇවිල්ලා අපිට රෝගයක් කියනකොට හසන්ත අපි ඒ ලෙඩාට ප්‍රතිකාර කරනකොට ලෙඩාගේ සමාජ වටපිටාව දැනගෙන ඉන්න ඉතා වැදගත්. මොකද අපි කියන දේ ලෙඩාට කරන්න බැරි නම් අපිට ඒකෙන් ලෙඩාට දෙන අවවාදයෙන් ප්‍රයෝජනයක් නැහැනේ. එතකොට අපි ලෙඩා ඒකට මං හිතන්නේ ලොකු සාකච්ඡාවක් මං හිතන්නේ මේ සාකච්ඡාවට අදාළ නොවෙන්නත් පුළුවන් අදාළ වෙන්නත් පුළුවන්. මොකද අදාළයි මේක ටෙලිවිෂන් ඉස්කෝලේනේ මේක අධ්‍යාපනය පිළිබඳ කාරණාවක් මෙතන තියෙනවා. ඉතින් එතකොට අපි ඉගෙන ගන්නකොට අපේ සාමාන්‍ය පෙළ උසස් පෙළ විෂය නිර්දේශයට අමතරව අපි කොච්චර මේ සමාජය පිළිබඳ අපි ඉගෙන ගන්නවද කියන එක වැදගත්. ඉතින් අපි පොඩි කාලේ මට මතකයි මෙතුමත් මාත් එකඟ වෙනවා ඇති ඉස්කෝලේ නිවාඩු කාලේදී අපි සෙල්ලම් කරනවා, සරුංගල් අරිනවා, අපේ අනික්
යාළුවන්ගේ සමාජ වටපිටාව ගැන අවබෝධයක් ලබා ගන්නවා. ඒක ඊටාම වැදගත්. අපි ඉස්කෝලේදී ඊට පස්සේ නොයෙකුත් බාහිර වැඩ කටයුතු වල යෙදෙනවා, සමාජය සමග ගැටෙනවා. එහිදීත් අපි ලබා ගන්න දැනුම විශ්වවිද්‍යාලයේදී තවදුරටත් වර්ධනය වෙනවා. ඒ සියල්ල එකතු කරගත්ත පුද්ගලයෙක් තමයි මේ වෛද්‍යවරයෙක් හැටියට බිහි වෙන්න ඕනේ. දැන් වෙන රටවල් වල වෛද්‍ය ශිෂ්‍යයන් තෝරාගනිද්දී කරන අනිවාර්ය දෙයක් තමයි මේ ඔවුන්ට වෛද්‍ය විද්‍යාලයට එන්න කලින් ඔවුන්ට තියෙනවා මේ උසස් පෙළ හදාරනකොට ඔවුන් රෝහලක ගිහින් తాවකාලිකව වැඩ කරන්න ඕනේ. වැඩ කළා ඔවුන් මේ වෛද්‍යවරු වැඩ කරන විදිය ගැන අවබෝධයක් ලබාගෙන තමයි ඔවුන් ඊට පස්සේ තීරණය කරනවා මට මේ වෘත්තිය සුදුසුද. එහෙම නම් තමයි ඔවුන් වෛද්‍ය විද්‍යාලයට ආයුධම් කරන්නේ සහ තෝරගන්නේ. ඉතින් එතකොට එවැනි වටපිටාවක් සහ එවැනි පසුබිමක් අවශ්‍යයි මේ වෘත්තියට යොමු වෙනවා නම්. ඉතින් මම හිතන්නේ ඒකෙන් එතකොට අපිට මේ රෝගියාගේ රෝගී තත්ත්වය දැන් අපි මලපා සමග රුධිරය පිට වෙන රෝගියෙක් පරීක්ෂා කරනකොට සමහරට මේ රෝගියාගේ වකුගඩු ක්‍රියාකාරීත්වය අඩු වෙලා තියෙන්න පුළුවන්. ඒක අපිට රෝගියා දිහා බැලුවාම සමහර වෙලාවට රෝගියාගේ බාහිර ස්වරූපය බලලා හඳුනා ගන්න පුළුවන් වෙන්න අවස්ථා තියෙනවා. ඉතින් ඒටත් අපි ප්‍රතිකාර කරන්න ඕනේ. මොකද මේ අවසානයේ මේ රෝගියාව සුවපත් කිරීමනේ අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේවා සෑහෙන ගැඹුරින් සාකච්ඡා කළ යුතු දේවල් කියලා මම හිතනවා. අපිට කතා කරන්න බොහෝ කරුණු කාරණා තියෙනවා. ආහාර මාර්ගය ආශ්‍රිත ප්‍රධාන කොටසක් ගැන යාන්ත්‍රික කොටස ගැනයි අප කතා කරමින් ඉන්නේ. බඩවැල් පිළිබඳවයි මේ පද්ධතිය පිළිබඳව කතා කරන්න බොහෝ කරුණු කාරණා තියෙනවා. එකට බැඳුණු පාඩම් දෙකක් තමයි මේ විකාශය වන්නේ. මා ස්තුතිවන්ත වෙනවා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ ශල්‍ය වෛද්‍ය විද්‍යාව පිළිබඳ මහාචාර්ය කළුබෝවිල මහරොහොරේ ශල්‍ය වෛද්‍ය විශේෂඥ මහාචාර්ය බවන්ත ගමගේ මහත්මයාට, ඒ වගේම අපේ ප්‍රකට ජීව විද්‍යා ගුරුතුමා තිස්ස ජනනායක ගුරුතුමාට ස්තුතිවන්ත වෙනවා. නැවතත් අපි මේ පාඩමේ ඉතිරි කොටසත් සමග මුණ ගැහෙමු. ආයිබෝවන්.